දිනාටම තෙරුවන් සරණයි. අද 2021 වර්ෂයේ ඔක්තෝබර් මාසේ 5 වෙනි බදාදා අඟහරුවාදා දවසේ ශ්‍රී ලංකා වේලාවෙන් සවස් 5:30ට අපි එකතු වෙන්නේ යමක ප්‍රකරණ ධර්ම ග්‍රන්ථ රත්නයෙන් කොටසක් සාකච්ඡා කරන්නයි. අපිට වෙනදට සෝමාඩි සිල්ලා මහත්මිය සම්බන්ධ වෙලා අපිට ධර්ම කරුණු පහදලා දෙනවා. නමුත් පෞද්ගලික හේතුවක් මත එතුමියට අද සම්බන්ධ වීමට හැකියාවක් නොමැති බව දන්වා සිටියා. කොහොම නමුත් අපිට පන්ති කරගෙන යන විදිහට අපිට උපදෙස් ලැබුණා. ඒ අනුව අපි අද පසුගිය නවත්වපු තැන ඉඳන් ඉදිරියට කරගෙන යමු. නමුත් පළමුවෙන්ම අපි තෙරුවන් සරණ ගිහිල්ලා පංචශීලයේ සමාදන් වෙමු. හොඳයි. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සාදු සාදු සාදු. හොඳයි, හැම දිනාටම තෙරුවන් සරණයි. අපිට සෝමමේ ස්ලයිඩ්ස් ඒවලා තිබුණා. ඒ අනුව මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. හොඳයි. මම හිතනවා මගේ ස්ක්‍රීන් එක පේනවද? හෙඩින් එකක් පේනවා. හෙඩින් එක පේනවා. පේනවනේ. අපි මේ කතා කරන්නේ මේ ප්‍රවෘත්ති වාරයේ අපි දන්නවනේ මේ ආයතන මට පේන්නේ නැත්නම් ආපහු මේකෙන් අයින් වෙලා ගිහිල්ලා නැවත සම්බන්ධ වෙන්න. එතකොට සමහර විට පේන්න ඉඩ තියෙනවා. ওই පැත්තේ ප්‍රශ්නේ. මාතෘකාව විතරයි පේන්නේ. හරි හරි. ඔව් මාතෘකාව විතරයි දාලා තියෙන්නේ. ස්ක්‍රීන් එක ෂෙයා වෙනවා නේද? හොඳයි. ඔව් දැන් අපි කතා කරන්නේ මේ අපි දන්නවා ආයතන යාමකයේ තියෙනනේ මහාවාර 3ක් නේද මේ ප්‍රවෘත්ති වාරයේ. නෑ සමාවෙන්න. මහාවාර 3 තමයි කොහොමද අපි කියන්නේ? පඤ්ඤත්ති වාරය, පද වාරය, ප්‍රවෘත්ති වාරය, පරිඤ්ඤා වාරය. ඔව් පඤ්ඤත්ති වාරය, ප්‍රවෘත්ති වාරය, පරිඤ්ඤා වාරය. දැන් අපි පඤ්ඤත්ති වාරයේදී කරේ පද ශෝධනය කිරීමක් නේ. පද වෙන් කරලා දැන ගැනීමක් නේ කරේ. දැන් ප්‍රවෘත්ති වාරයේදී උප්පාද නිරෝධ ආකාරයෙන් අපි දැනගන්න එකයි කරන්නේ. ඒකෙදි කාල 6ක් අපිට හම්බ වෙනවා. ඒ තමයි අතීත නැත්නම් පච්චුප්පන්න අතීත අනාගත පච්චුප්පන්න අතීත පච්චුප්පන්න අනාගත අතීත අනාගත කියලා කාල 6කුත් හම්බ වෙනවා. දැන් මෙතනදී අපි දැනට කතා කර ඉන්නේ මේ ප්‍රවෘත්ති වාරයේ අනාගත වාරය. කාල වශයෙන් ගත්තාම අනාගත. ඊට පස්සේ මේ එක එක කාල වාරයන් වලට අපි දන්නවා අපිට හම්බ වෙනවා පුද්ගල, ඒ වගේම ඕකාස, ඒ වගේම පුද්ගල ඕකාස කියලා වාර 3ක්. එතකොට දැන් අපි මෙතනදී අද අපිට කරන්න තියෙන්නේ 115 වෙනි ඡේදය තමයි අපිට කරන්න තියෙන්නේ. එතකොට ඒක රූපායතන මූල අනුලෝම පුච්ඡාව.
අපිට එතකොට මෙන්න මේ ආකාරයෙන් තමයි මේ යමකේ අනුලෝම පුච්චාව හම්බෙන්නේ. දැන් පුද්ගල ඕකාස නිසා අපිට ලැබෙනවා යස්ස යත්ත කියලා නේද? හොඳයි. මේකට උත්සාහයක් ගන්න පුළුවන්ද කාට හරි? මේකේ සිංහල තේරුම කියන්න පුළුවන්ද කාට හරි? කියන්න බලන්න සිංහල තේරුම. යමෙකුට යම් තැනක රූපායතනය උපදින්නේ නැත්තම් අනාගතේ නේද? ඕහට අනාගතේ මනායතනය උපදින්නේද? නූපදින්නේ දෙයක්. උපදින්නේ දෙයක්. එතකොට කාට කොතැනද රූපායතනය අනාගතේ නූපදින්නේ? එතකොට අපි තැන් වශයෙන් මුල් බලන්න වෙනවා පුද්ගලයා හැටියටත් බලන්න වෙනවා නේද? එතකොට අපි බැලුවොත් අනාගතයේදී රූපායතනයේ නූපදින්නේ කාටද? අරූපේ උපදලා ඉන්නයි. ඔව් අරූපේ යම් කෙනෙක් ඉපදිනවා. ඒ කියන්නේ මෙහෙමයි දැනට ඉන්න නේද? අරූපේ දැන් උපදින චුත වෙන ඒ දෙන්න ගත්තොත් ඒ අයට අනාගතයේදී එතන රූපායතනෙ උපදින්නේ නැහැ. ඒක හරි. එතකොට ඔන්න සන්නිට්ඨානයට අපිට හම්බුණා අරූපාණං කියන එක නේ. අරූපාණං කියන එක හම්බුණා. තව කවුද? අපි සන්නිට්ඨානෙ විතරයි බලන්නේ සංස්කෘතිය බලන්නේ. තව කාටද අනාගතයේදී රූපායතනෙ නූපදින්නේ? අපි දන්නවා එක පිරිසක් ඉන්නවා ඒ අයට කිසිම ආයතනයක් හෝ ස්කන්ධයක් අනාගතයේදී ඇති වෙන්නේ නැති. ඒ කවුද? පස්චිම භවිකයෝ නේද? පස්චිම භවික වුණාම පස්චිම භවිකාණං කියන තැනදී අපිට එතන ඇත්තටම ගන්න වෙන්නේ ඒකට පස්චිම භවිකව උපදින ඒ වගේම පිරිනිවන් පස්චිම භවිකව ඉපදිලා පිරිනිවන් පාන කියන තැන් දෙකම නේද? ඒ තැන් දෙකම ගත්තාම අපි පස්චිම භවිකාණං කියලා කියනවා. ඒ අයටත් අනාගතයේදී රූපායතනයක් උපදින්නේ නැහැ. හරි? තව කවුරු හරි ඉන්නවද? හිතන්නේ මේ දෙක විතරයි නේද? ඔව්. එතකොට දැන් අර කලින් කිව්වනේ මේ අරූපාණං කියලා. අරූපාණං කියන තැනදී අරූපාණං කියන්නේ කවුද? අරූපේ උපදින චුතවන අය. අන්න හරි. අරූපේ උපදින චුතවන කියන අර්ථයෙන් තමයි අපි අරූපාණං කියන්නේ නේද? ඒ උපදින චුතවන අයටත් අනාගතයේදී එතන රූපායතනෙ උපදින්නේ නැහැ නේද? ඒකට මන ආයතනේ අනාගතයේදී මොකද වෙන්නේ? නෑ උපදින්නේ නෑ. මන ආයතනේ උපදින්න පුළුවන්. අනාගතේ උපදින්න පුළුවන්. ඔව් රූපායතනෙ උපදින්නේ නැහැ අනාගතයේ එතන අරූපයන්ට. නමුත් මන ආයතනේ එතන උපදිනවා නේ. පස්චිම භවිකයන්ට එතන අනාගතයේදී රූපායතනෙ උපදින්නේ නැහැ. මන ආයතනේ උපදින්නේ නැහැ. හරි. එහෙමනම් දැන් කියන්න බලන්නකො මේක විසර්ජනීය පාළියෙන්ම. කොහොමද කියන්නේ? අරූපාණං කියලා පටන් ගත්තොත් අරූපාණං තේසං තත්ත රූපායතනං නූපජ්ජිස්සති නොච තේසං තත්ත මනායතනං නූපජ්ජිස්සති. හරි. පළවෙනි කොටස හරි. පච්චිම භවිකාණං තේසං තත්ත මනායතනංච රූපායතන නෑ කලින් කියන රූපායතන නූපජ්ජිස්සති. කලින් කියන්නේ රූපායතනෙ. ඔව්. පච්චිම භවිකාණං සන්තත්ත රූපායතනංච නූපජ්ජිස්සති මනායතනංච නූපජ්ජිස්සති. හරි නේද? අරූපාණං තේසං තත්ත රූපායතනං නූපජ්ජිස්සති නොචිතේ සන්තත්ත මනායතනං නූපජ්ජිස්සති නේද? ඒක සංසයට නොගැලපෙන කොටස. ඊළඟ සංසයට ගැලපෙන කොටස වශයෙන් අපිට එනවා පස්චිම භවිකයන් නේද? ඒ අයට එතන රූපායතනය අනාගතයේ උපදින්නේ නැහැ. හැබැයි ඒ වගේම සමාවෙන්න හැබැයි නෙවෙයි. ඒ වගේම මනායතනයත් අනාගතයේදී උපදින්නේ නැහැ. මේක පැහැදිලිද? ප්‍රශ්න මොන හරි තියෙනවද? ඉදිරියට යන්න පුළුවන්ද? හොඳයි. එහෙනම් අපි ඉදිරියට යමු. දැන් කියන්න පුළුවන්ද මේකේ
හොඳයි අපි බලමු ඉදිරියට ගිහිල්ලා බලමු. දැන් මේකේ පටිලෝමේ. හරි? යස්සවාපනයත්ත මනායතනං නූපජ්ජිස්සති තස්ස තත්ත රූපායතනං නූපජ්ජිස්සති. අපි සෝමා මහවැව මහත්මිය ඉන්නව සම්බන්ධ වෙලා. ඉන්නව නේද? සිංහලෙන් කියමුද මේකේ තේරුම? යමෙකුට යම් තැනක ඒ තවද යමෙකුට යම් තැනක මනායතනයක් උපදින්නේද උන්ට එතන රූපායතනයක් උපදින්නේද අන්න හරි. එතකොට සම්නිට්ඨානෙට අයිති වෙන්නේ කවුද කියලා හිතුවොත් කවුද අයිති වෙන්නේ? මනායතනය අනාගතයේ එතන නූපදින කට්ටිය. පච්චිම භවිකයකට මනායතනයක් උපදින්නේ නැහැ අනාගතයේ. එයාට රූපායතනයක් උපදින්නේ නැහැ. ඒකින්ද අපි ඉස්සෙල්ලා ගමු සම්නිට්ඨානේ කට්ටිය ඔක්කොම හොයාගෙන ඉමු. සම්නිට්ඨානෙට තව කවුද ගැලපෙන්නේ? අසංසත්ය ගැලපෙන්නේ නැහැ නේ. මොකද අසංසත්ය එතන නැතුණාට එයාට අනාගතයේ වෙන තැනක නෑ වෙන තැනක් ගැන නෙවෙයි කතා කරන්නේ. තැනම ගැන කතා කරන්නේ. ඉතරම අසංසත්යයි. අසංසත්යේ අසංඤ සත්‍යයටත් එතන මන ආයතනෙ උපදින්නේ නැහැ නේද? එතකොට අපිට පස්චිම භවිකයත් හම්බ වෙනවා ඊළඟට අසංඤ සත්වයේ උපදින චුතවන කියන එක නේ අපි අසංඤ සත්තානං කියලා ගන්න පුළුවන් නේද? ඒ වගේම පස්චිම භවිකාන. දැන් ඔය දෙකොල්ල හැර තව කට්ටිය ඉන්නවද? නෑ නේද? ඒ දෙකොල්ල විතරයි. ඒ දෙන්න විතරයි. ඔය දෙකින් සම්නිට්ඨානයට ගැලපෙන්නේ නැත්තේ කවුද? ඒ කියන්නේ රූපායතනය මත නූපදින්නේ නොවේ කියන්න පුළුවන් කාටද? අනාගතයේදී. ඒගොල්ලන්ටම පස්චිම භවිකයාටද අසඤ්ඤ සත්තානං කියන අයටද මතු එතන රූපායතනය නූපදින්නේ නොවේ. කියන්නේ උපදිනවා කියන එක. කාටද කියන්නේ? පස්චිම භවිකයට එයාට විතරයි. ආය කියන්නේ ආය හිතලා බලන්න. කාටද කවුද සංසයට ගැලපෙන්නේ නැත්තේ? සංසයට ගැලපෙන්නේ නැති කෙනෙක් නෑ අතන. සංසයට ගැලපෙනවා. අසඤ්ඤ සත්‍යය ගත්තොත් අසඤ්ඤ සත්තානං කියන එකනට අනාගතයේදී රූපායතනයක් එතන උපදිනවද නැද්ද? එතන උපදිනවා රූපායතන. එහෙමනම් අපිට නූපජ්ජිස කියන්නේ නූපජ්ජිසති කියලා කියන්න බෑ නේද? එහෙමනම් එයා සංසයට ගැලපෙනවද නැද්ද? ගැලපෙන්නේ කෙනා. ඔව්. ගැලපෙන්නේ. දැන් සංසයෙන් අහන්නේ නූපජ්ජිසතිති කියලා. නූපදින්නේද කියලා අහන්නේ. අසඤ්ඤ සත්‍ය එක්කනට අනාගතයේදී නූපදිනවද උපදිනවද? එතන. උපදිනවා. එහෙමනම් සංසයට ගැලපෙන්නේ නැහැ යා නේද? එහෙමනම් එයාව කලින් කියන්න වෙනවා. කොහොමද අපි කියන්නේ? අසඤ්ඤ සත්තානං තේසං තත්ත මනායතන නූපජ්ජිස්සති නෝචතේ සංසත්ත රූපායතන නූපජ්ජිස්සති. හරි. ඊට පස්සේ පච්චිම භවිකාන පච්චිම භවිකාව අතර ගන්න බෑනේ. පච්චිම භවිකානං තේසං තත්ත මනායතන නූපජ්ජිස්සති මනායතනං ච නූපජ්ජිස්සති මනායතන නූපජ්ජිස්සති රූපායතනං ච නූපජ්ජිස්සති. අන්න හරි. බලමු අපි හරිද කියලා. හරි නේද? අසඤ්ඤ සත්තානං තේසං තත්ත මනායතනං නූපජ්ජිස්සති නෝච තේසං තත්ත රූපායතනං නූපජ්ජිස්සති. ඒ කියන්නේ අසඤ්ඤ සත්වයන්ට අනාගතයේ මනායතනයේ නූපදින්නේ නැහැ. නමුත් රූපායතනය එහි නූපදින්නේ නොවේ. රූපායතනය උපදිනවා කියනවා නේද? ඊළඟට පස්චිම භවිකානං තේසං තත්ත මනායතනං ච නූපජ්ජිස්සති රූපායතනං ච නූපජ්ජිස්සති. පස්චිම භවිකයන්ට එහි අනාගතයේදී මනායතනයේද නූපදී රූපායතනයේද නූපදී කියලා කියනවා. නේද? හොඳයි. එතකොට මේ පස්චිම භවිකානං කියලා කියන්නේ කොහේ ඉන්න අයද? මේක පච්චිම භවිකයන පංචෝකාර වෙන්නත් පුළුවන්. චතුෝකාර වෙන්නත් පුළුවන්. එච්චරයි නේ.
සුද්දාස්තකේ රූපායතන කිව්වම එකටයි තියෙන්නේ. එතකොට රූපායතන කිව්වම මේ සුද්ධ වශයෙන්ත් ඇතිනේ. පස්චිම භාවිකාණන් කියන්නේ ඇත්තටම ඒගොල්ලන් භූමිය වශයෙන් චතුවෝකාරයයි පංචවෝකාරයයි තමයි ගන්නෙ නේද? හොඳයි. අපි යමු ඊළඟට. හොඳයි. කාටද කියන්න පුළුවන් මේකේ සිංහල අර්ථය අපිට සම්බන්ධ වෙලා ඉන්නවද ප්‍රේමසිරි මහත්මයා? තිරුවන් සරණයි ජයන්ත මහත්මයා. තිරුවන් සරණයි ප්‍රේමසිරි මහත්මයා කියන්නකෝ බලන්න මේකේ සිංහල තේරුම. ඔව්. අද යසයත් රූපායතනං නූපජ්ජිස්සති තස්ස තත්ත ධම්මායතනං නූපජ්ජස්සති इति. යමෙකුට යම් තැනක රූපායතනය නූපජ්ජිස්සති නූපදින්නේ නම් තස්ස තත ඔහුට එතැන ධම්මායතනය නූපදින්නේද. එතන මේ අනාගත වාරය ගැනයි කතා කරන්නේ අපි නේද? අනාගතය ගැන නේද? එක්ම අනාගතේ. රූපායතනයත් අනාගතේ ධම්මායතනයත් අනාගතේ. හරි. එතකොට කවුද සම්නිට්ඨානයට අයිති වෙන්නේ? රූපායතනය අනාගතේ නූපදින්නේ. එතන එතන රූපායතනයේ නූපදින්නේ පස්චිම භවිකයන්ට උපදින්නේ නෑ ඒ භූමිය නේද? හරි. එක කොටසක් තමයි පස්චිම භවිකනේ. ඔව්. තව කොටසක් ඉන්නවනම් ඒ කවුද? පස්චිම භවිකයන්ට උපදින්නේ නෑ රූපායතනය. ඔව්. ඒ කියන්නේ ඇත්තටම මෙතන කල්පනා කරන්න වෙන්නේ දැනටත් රූප ආයතනයක් නැති කෙනෙක් වෙන්න එපා නේ. වෙන්න ඕන. ඔව්. එතකොට අරූපේ උපදින කෙනෙක් වෙන්න ඕන නේ එහෙමනම් අනාගතයේදී උපදින අරූපෙමයි අරූපේ දැනට උපදින චුතවන කියලා ඒ දෙගොල්ලම ගත්තාම ඒ අයට අනාගතයේදී එතන රූපායතනයක් වෙන්නේ උපදින්නේ නැහැ නේද? එතකොට අපිට ගන්න වෙන පස්චිම භවිකාණන් කියන එකත් ගැලපෙනවා මේ සම්නිට්ඨානයට. ඊළඟට අරූපාණන් කියන එකත් ගැලපෙනවා නේ. අරූපාණන් කියන එකත් ගැලපෙනවා. තව කවුරු හරි ඉන්නවද? වෙන දැන් වෙන කෙනෙක් ගන්න බෑ නේද? කෙනෙක් නැහැ කවුරුවක්වත් නැහැ නේද? හරි. දැන් බලන්න ඔය කිව්ව දෙන්නගෙන් පස්චිම භවිකාණන් කියන ඒ පුද්ගලයන්ගෙමොයි අරූපාණන් කියන කට්ටියගෙනුයි ධම්මායතනය අනාගතයේ නූපදින්නේ නොවේ කියලා කියන්න පුළුවන් කාටද? ධම්මායතනය නූපදින්නේ නොවේ අරූපේ උපදින අයට. අරූපේ උපදින චුතවන අයට නේද? චුතවන අයට ධම්මායතන අනිවාර්යෙන් උපදිනවනේ. ඔව්. හරි. එතකොට පස්චිම භවිකයන්ට පස්චිම භවිකයන්ට උපදින්නේ නැහැ. අනාගතයේදී ධම්මායතනෙ උපදින්නෙත් නැහැ නේද? එහෙනම් සංසයට ගැලපෙන්නේ පස්චිම භවිකයන්. පස්චිම භවිකයන්. නොගැලපෙන්නේ අරූපේ උපදින අය. අරූපේ උපදින චුත වෙන අය. ඔව්. දැන් අරූපේ උපදින කෙනෙක් ඉන්නවනම් එයාටත් එතන මතු රූපායතනෙ උපදින්නේ නැහැ. ඔව්. හරි? දැන් අරූපේ චුත වෙන කෙනෙක් ඉන්නවනම් එයාටත් එතන රූපායතනයක් අනාගතයේදී උපදින්නේ නැහැ. ඒකට ඒක නිසා තමයි අර උපදින චුතවන කියලා දෙකම එකතු කරලා තමයි අපි කියන්නේ අරූපාණං. ඔව්. එතකොට අපිට කියන්න වෙන්නේ කොහොමද? අරූපාණං කියලා පටන් ගන්න කියන්නේ උත්තරේ. අරූපාණං තේසං තත්ත රූපායතනං නූපජ්ජිස්සති. නෝච්ච තේසං තත්ත ධම්මායතනං නූපජ්ජිස්සති. හරි. එතන පළවෙනි කොටස හරි. දැන් සංසයට ගැලපෙන කොටසත් කියන්න බලන්න. එතන ඉන්නේ පස්චිම භවිකයන්නේ. පස්චිම භවිකාණං
එහෙම කිව්වම හරි නේද? ඒක දෙපැත්තටම උපදින චුතවන දෙකොල්ලම අයිති වෙනවනේ නේද? හරි. පස්චිම භවිකානං තේසං තත්ත රූපායතනංච නූපජ්ජස්සති ධම්මායතනංච නූපජ්ජස්සති. කොහොම හොඳයි. බලන්න මං හිතන්නේ උත්තරේ හරියන්න ඕනේ. අරූපානන්තේ සන්තත්ත රූපායතනං උපජ්ජිස්සති. ඒකෙන් කියන්නේ මේ අරූපානං කියන කට්ටිය සම්නිට්ඨානයට ගැලපෙනවා කියන එක තමයි අපි මේ පළවෙනි කොටසෙන් කියන්නේ. අරූපානන්තේ සන්තත්ත රූපායතනං උපජ්ජිස්සති. ඔන්න මේ සම්නිට්ඨානයට ගැලපෙන කොටසක් තමයි අරූපානං කියන්නේ. නමුත් ඒගොල්ලන්ට මොකද වෙන්නේ? නෝච තේ සන්තත්ත ධම්මායතන නූපජ්ජිස්සති. එයාට එහි ධම්මායතනේ නූපදින්නේ නොවේ. ඊළඟට කියනවා පස්චිම භවිකයන් ඔවුනට එහි රූපායතනේද නූපදින්නේය ධම්මායතනේද නූපදින්නේ කියලා අනාගතයේදී මේ දෙකම නූපදින විදිහට කියනවා. හරි. බොහොම හොඳයි. ඒකේ කාට හරි ප්‍රශ්නයක් මොනවා හරි තියනවද සාකච්ඡා කරන්න? නැත්නම් පැහැදිලිද? හැමෝටම හොඳයි. එහෙනම් අපි ඉදිරියට යනවා. පැහැදිලි. හොඳයි. අපි බලමු මේක දැන් පටිලෝමේ බලමු. පටිලෝමේ එන්නේ කොහමද? යස්ස වාපනයත් ධම්මායතන නූපජ්ජිස්සති තස්ස තත්ත රූපායතන නූපජ්ජිස්සති इति. දැන් මෙතනදී ටිකක් කල්පනා කරන්න වෙනවා. හේතුව තමයි දැන් අපි කලින් කතා කරපු හැම තැනම අනාගතයේ යම්කිසි ආයතනයක් නූපදිනවා කිව්වහම අපිට කොටස් දෙකක් හම්බුණා. එක්ක අරූපානං නැත්නම් අරූපානං කියන එකත් එක්ක පච්චිම භවිකානං කියන විදිහට හම්බුණානේ. දැන් අපි දන්නවා යම් සත්වයක් උපදිනවා නම් ඒ හැම සත්වයාටම ධම්මායතනය කියන එක මතු උපදින නේද? යම් කිසි සත්වයක් මතු උපදිනවා නම් ඒ උපදින අවස්ථාවේදී එයා චතුවෝකාර වෙන්න පුළුවන්, පංචවෝකාර වෙන්න පුළුවන්, ඒකවෝකාර වෙන්න පුළුවන්. කොයි විදිහේ වුණත් සත්වයක් නම් අනිවාර්යයෙන්ම ධම්මායතනෙ උපදිනවා. හොඳයි. මට කියන්න අසඤ්ඤ සත්වයේ උපදින පුද්ගලයාගේ ධම්මායතනෙ කියන්නේ මොකක්ද කියලා? කවුරු හරි කියන්නේ? ජීවිතේන්ද්‍ර රූපය. රූප ජීවිතේ. තව තියෙනවා. ඒක හරි. උත්තරේ හරි. තව තියෙනවා. ඒ සුද්ධාවාස මොකද්ද? නෑ අසඤ්ඤ සත්‍යය තමයි. අසඤ්ඤ සත්‍යයගේ ධම්මායතනෙ කියනකොට ජීවිතින්ද්‍රිය රූපයත් හරි. එක රූපයක් හරි. දැන් ඒතර රූපනේ තියෙන්නේ ඇත්තටම නේද? සුකුම රූප. හා? සුකුම නෑ සුද්ධාස්තකේ ආපෝ ධාතුවයි ඕජා රූපයයි ජීවිතින්ද්‍රයයි. අන්න හරි. ආපෝ ධාතුවයි ඕජා රූපයයි ජීවිතින්ද්‍රයයි. ඒ තුනම සුකුම රූප නේද? ඒවා ඇති වෙන්නේ ධම්මායතනෙ. නේද? හරි. හොඳයි. ඒකේ ප්‍රශ්නයක් මොකුත් තියනවද? නෑ නේද? හොඳයි. ඒ කියන්නේ යම් කිසි සත්‍යයක් උපදිනවා නම් අනිවාර්යයෙන්ම ධම්මායතනෙ උපදිනවා නේද? දැන් මෙතන සම්නිට්ඨාණයෙන් අහන්නේ යමකුට යම් තැනක ධම්මායතනෙ මතු නූපදීද කියලා. හරි? එතකොට කවුරු ගැනද මේ කතා කරන්නේ? එතකොට මතු උපදින්න නැති පුද්ගලයෙක් වෙන්න එපයි නේද? දැන් අපි කතා කරපු විදිහට උපදින හැම සත්වයකටම ධම්මායතනෙ උපදිනවා නම් සුකුම රූපයක් වුණොත් ධම්මායතනෙ උපදිනවා. ඒ වගේම අපි ගත්තොත් එහෙම අරූපේ උපදිනකොට ඒ නාම ධර්ම ටික ධම්මායතනෙ වෙනවා නේ. සිත චෛතසික ධර්ම ටික ඒ කියන්නේ ප්‍රතිසන්දි විඥානයේ තියෙන චෛතසික ධර්ම ටික ධම්මායතනෙ වෙනවා නේද? එහෙමනම් පස්චිම භවිකයන්ට විතරයි ගන්න වෙන්නේ නේද? පස්චිම භවිකයන්ට විතරමයි ගන්න වෙන්නේ නේද? ඒ කියන්නේ පස්චිම භවිකයෝ විතරයි මෙතන යස්ස කියලා ගන්න වෙන්නේ. මොකද ඒගොල්ලන්ට තමයි මතු ඉපදීමක් නැත්තේ. ඒ නිසාම ධම්මායතනයක් උපදින්නේ නැහැ නේද? හරි? ඒ අයට. ඒ කියන්නේ දැන් අපි ගන්නේ කවුද මෙතන ඒතර යස්ස කියලා ගන්නේ? පස්චිම භවිකයෝ. යත්ත කියනකොට අපි දන්නවා චතුවෝකාරයයි පංචවෝකාරයයි තමයි ගන්නෙ නේද? එතකොට පංචවෝකාරේ හා චතුවෝකාරේ ඉන්න පස්චිම භවිකයනට අනාගතයේදී ධම්මායතනෙ උපදින්නේ නැහැ. ඒ අයට
රූපායතනය නූපජ්ජිස්සති කියනට එකඟ වෙන්න පුළුවන්ද බැරිද? ඒ අයට අනාගතයේදී රූපායතනය නූපදින්නේ කියලා කිව්වොත් ඒක ඇත්තද අසත්‍යද සත්‍යද? රූපායතන ඉපදින්නේ අනාගතේ. අනාගතයේදී රූපායතනය ඉපදෙන්නෙත් නෑ නේද? එහෙමනම් මේකට විසර්ජනය වෙන්න මොකද්ද? ආමන්තා වෙන්න ඕනේ. ආමන්තා නේද? බොහොම හොඳයි. ආමන්තා. එතකොට මෙතන මේක කාට හරි නොතේරුණාද තේරුණාද? තව මොන හරි විස්තර කරගන්න තියෙනවද? පැහැදිලි කියලා හිතනවා. හොඳයි. මම හිතනවා 116න් නෑ තව තියෙනවා නේ. 117ක් තියෙනවා. හරි. දැන් බලන්නකෝ උත්තර දීපු නැති කෙනෙක් කියන්නකෝ බලන්න අපිට සුරම්‍යා මහත්මිය ඉන්නවද? ඉන්නවා. හොඳයි. ඔබතුමීට පුළුවන් උත්සාහයක් ගන්න. යස්ස මේක සිංහල තේරුම කියන්නකෝ ඉස්සලා. යමෙකුට යම් තැනක මන ආයතනය නූපදීන්නේ නම් ඔහු එතන ධම්මායතනය නූපදීද? නූපදින්නේද? හරි. එතකොට යමෙකුට යම් තැනක මන ආයතනය මත නූපදින්නේද? ඕහට එතන ධම්මායතනය මත නූපදින්නේද කියන තමයි අහන්නේ. හරි. එතකොට කවුද සන්නිට්ඨානයට ගැලපෙන්නේ? කොහේ ඉන්න කවුද මේ ගැලපෙන්නේ? යස්ස යත්ත මනායතනං නූපජ්ජිස්සති කියනකොට. යමෙකුට යම් තැනක මනායතනය අනාගතයේදී නූපදී කියනකොට කවුද එතනට අයිති වෙන්නේ? අසඤ්ඤ සත්‍ය. අසඤ්ඤ සත්‍යය කියන්නේ අසඤ්ඤ සත්‍යයේ උපදින චුතවන දෙන්නම අයිති වෙනවා නේද? එහෙනම් අපිට අසඤ්ඤ සත්තානං කියලා කියන්න පුළුවන්. අසඤ්ඤ සත්තාන. හරි. වෙන කවුද? අපි දන්නවනේ තව කෙනෙක් ඉන්නවා කිසිම ආයතනයක් කෝස්කන්ධයක් මතු නූපදින පස්චිම භවිකා. පස්චිම භවිකාමන් නේද? ඒ දෙක තමයි ගන්න වෙන්නේ නේද? එතකොට කොහොමද අපි කියන්නේ? ඒ දෙකෙන් කවුද සංසයට නොගැලපෙන්නේ? ධම්මායතනය නූපදින්නේ නොවේ. ඒ කියන්නේ ධම්මායතනය උපදින්නේ එතන අනාගතේ කාටද? පස්චිම භවිකයාටද අසඤ්ඤ සත්‍යයටද? අසඤ්ඤ සත්‍යයට. එහෙමනම් එයාව ඉස්සලා කියන්න වෙනවා නේ. කොහොමද කියන්නේ? අසඤ්ඤ සත්තානං ඔව්. ඒ සංකප්ප මන ආයතන ඉස්සති නූපජ්ජිස්සති නෝච නොච තේසං ධම්මා තත්ත නොච තේසං තත්ත ධම්මායතනං නූපජ්ජිස්සති. හරි. එතකොට ගැළපෙන ටික වලසත් කියන්නේ පස්චිම භවිකානම් පස්චිම භවිකානම් තේසං තත්ත මන ආයතනං නූපජ්ජිස්සති. මන ආයතනංච නූපජ්ජිස්සති. ආයතනංච නූපජ්ජිස්සති. ධම්මායතනංච ධම්මායතනංච නූපජ්ජිස්සති නේද? හොඳයි. බලමු අපි එහෙමද කියන්නේ කියලා. ඔව්. අසඤ්ඤ සත්තානං තේසං තත්ත මන ආයතනං නූපජ්ජිස්සති නොච තේසං තත්ත ධම්මායතනං නූපජ්ජිස්සති. මොකද අසඤ්ඤ සත්‍ය කියන ඒ අසඤ්ඤ සත්‍යයේ උපදින චුතවන පුද්ගලයාට එහි එතන මතු මන ආයතනයක් උපදින්නේ නැහැ. එතන කොච්චර වරක් උපදුනත් අසඤ්ඤ සත්‍ය කියන තැනේ මන ආයතනෙ උපදින්නේ නැති තැනක්. සිතක් නැති තැනක් නේ. හැබැයි එයාට අනාගතයේදී ධම්මායතනෙ උපදිනවා කියලා කියන්න බෑ. හේතුව තමයි එතන උපදිනවා නම් ඒ සුකුම රූප ටික ආපෝ ධාතුව ඊට පස්සේ ඕජා රූපය ඒ වගේම ජීවිතේන්ද්‍රිය රූපය කියන ඒ සුකුම රූප අයිති වෙන්නේ ධම්මායතනයට ඒක උපදිනවා. ඒකින්ද නූපදින්නේ නොවේ කියලා තමයි අපිට කියන්න වෙන්නේ. පස්චිම භවිකයෝ ගත්තාම
ඒ අයට එතන නැවත මන ආයතනයක් උපදින්නෙත් නැහැ. ධම්මායතනයක් උපදින්නෙත් නැහැ. හේතුව තමයි මතු භවයක් නැති නිසා. ඒක පස්චිම භවිකාණන් කියන තැනදී අපි එතනත් පුද්ගලයෝ දෙන්නෙක් හම්බ වෙනවා. පස්චිම භවිකව උපදින පස්චිම භවිකය පිරිනිවන් පාන පරිනිබ්බන්තාණන් කියන එකත් එතනටම අයිති වෙනවා. ඒකයි පස්චිම භවිකාණන් කියලා ගන්න. හොඳයි. හරි මේකේ පටිලෝමය. උත්තර දීපු නැති කෙනෙකුට පුළුවන් ඉදිරිපත් වෙන්න මේකට. අපේ විනිත මහත්මයාත් ඉන්නව නේද? ඔබතුමී ඉන්නවද? හොඳයි ඉදිරිපත් වෙන්නකෝ බලන්න. ඇහෙන්නේ නැහැ අපිට. හොඳයි කවුරු හරි ඉදිරිපත් වෙන්නකෝ උත්තර දීපු නැති කෙනෙක්. ඔව්. ඇහෙන්නේ. මායතන මතු ධම්මායතන නූපදින්නේ නම් ඕහට එතන ඔහට එතන මනායතන නූපදින්නේ. ඔහට එතන හරි එතකොට ආයතන නූපදින්නේ දෙයක්. අන්න හරි. එතකොට කවුද සම්නිට්ඨානයට අයිති වෙන්නේ? යස්ස වාපන යත් ධම්මායතන නූපජ්ජිසති කියනකොට නැවත වරක් අපිට හිතන්න වෙන්නේ එකම එක පුද්ගලයෙක් ගැන නේද? අපි කියවනේ කෙනෙක් උපදිනවා නම් සත්‍යයක් නැත්නම් කවුරු හරි උපදිනවා නම් අනිවාර්යයෙන්ම ධම්මායතනෙ උපදිනවා නේද? එතකොට දැන් මෙතනදී සම්නිට්ඨානයේදී ස්ථිරමම අපිට කියලා තියෙනවා ධම්මායතනෙ මතු නූපදිනවා කියලා. එහෙමනම් නැවත උපදින් නැති කෙනෙක් ගැනයි මේ කතා කරන්නේ. නේද? ඒ කවුද? පස්චිම භවිකාණන්. පස්චිම භවිකාණන්. අන්න හරි. එතකොට මේ පස්චිම භවිකයාට අනාගතයේදී ධම්මායතනය උපදින්නේ නැහැ. නේද? එයාට අනාගතයේදී මන ආයතනය උපදිනවද? මන ආයතනයේද ඉපදෙන්නේ නැහැ නේද? එහෙමනම් මේ සම්නිට්ඨානය සංසයට කියන්නේ සංසේ සම්නිට්ඨානයට සම්පූර්ණයෙන්ම ගැලපෙනවා නේද? ඒ කියන්නේ අපි මෙතන පස්චිම භවිකයා නම් ගන්න එයාට ධම්මායතනය උපදින්නේ නැහැ. එයාට මන ආයතනයත් නූපදින්නවා නේද? එහෙමනම් මේකට පිළිතුර වෙන්න ඕනේ මොකක්ද? ඉස්සජ්ජනේ. සංසය සම්නිට්ඨානයට ගැලපෙනවා නේද? ඔව්. එතකොට මොකක්ද උත්තරේ වෙන්නේ? මොකක්ද උත්තරේ? ආමන්තා. ආමන්තා නේද? බොහොම හොඳයි. හරි. ඒ විදිහ තමයි යන්නේ. එතකොට මෙන්න මේ අපිට මෙතනින් මේ එක කොටසක් අවසන් වෙනවා. ඊළඟට අපි තව එකක් මම ෂෙයා කරන්නම්. හොඳයි. ඊළඟට මයික් ඔෆ් කරගමු. මයික් ඔෆ් කරගමු. හොඳයි. දැන් ප්‍රවෘත්ති පච්චුප්පන්න අතීත. හරි? මට ඒක ෂුවර් නෑ පච්චුප්පන්න අතීත වෙන්න බෑ නේද? හරි. හරි දැන් මොහොතක් පච්චුප්පන්න අතීත තමයි. පච්චුප්පන්න අතීත නේද? ඔව් එහෙමයි දැන්. හරි. එහෙමනම් අපි බලමු. හොඳයි. මෙතෙන්දි කියනවා යස්ස ගානායතනං uppajjati තස්ස රූපායතනං පෙය්‍යාලං මනායතනං ධම්මායතනං uppajjati කිය. uppajjittaati අතීත. ඒ කියන්නේ එක ආයතනයක් පච්චුප්පන්නයි අනිත් ආයතනය අතීතයි. හරි? යමකට ගාන ආයතනයේ වර්තමානයේ උපදීද ඕහට සමාවෙන්න ජයන්ත මහත්තයා අපිට මේ ස්ලයිඩ්ස් ටිකක් මිස් වෙලාද මන්ද සාමාන්‍යයෙන් පටන් ගන්නවා 119 ඡේදය ආවේ නැහැ. 119 ආවේ නැහැ නේද? 18 ආවෙත් නැහැ. 118යි 119. ඒක තමයි මේ ගාන නේද? හොඳයි. මේ මං ප්‍රශ්නේ අහන්නම් 118න් මෙහෙමයි එන්නේ. ඒකදී යස්ස චක්කායතනං uppajjati තස්ස සෝතායතනං uppajjittaati.
යස්ස චක්කායතනං උප්පජ්ජති කියන එකේ තේරුම මොකක්ද? දැන් පුද්ගල වාරය යන්නේ. පුද්ගල වාරය යන්නේ පච්චුප්පන්න අතීත. එහෙම යනකොට යස්ස චක්කායතනං උප්පජ්ජති තස්ස සෝතායතනං උප්පජ්ජිත්තාති. යමකුට චක්කායතනය උපදීද වර්තමානයි ඕහට සෝතායතනය අතීතේ ඉපදුනිද. මොකද හිතන්නේ? දැන් යමෙකුට චක්කායතනෙ උපදිනවා. එතකොට කවුද යස්ස කියලා කියන්නේ? කවුද චක්කායතනෙ උපදින පුද්ගලයා? අපි ආයතන යමකේ ගන්නකොට මතකද අපි ගත්තා සචක්කුකානං උප්පජ්ජන්තානං කියලා. ඇහැක් ඇතුව උපදින කෙනෙක් තමයි ඇහැ උපදින්නේ නේද? ඒක මේ බොහොම මේ සරලයි. හරි? එයාට ඇයි අපි මේ සචක්කුකානං උප්පජ්ජන්තානං කියන්නේ? ඇයි අපි කියන්නේ නැත්තේ පංචවෝකාරය කියලා කියන්නේ නැත්තේ? අපි දන්න ඇහැ උපදිනවා නම් පංචවෝකාරයේ පයි උපදින නේද? ඇයි අපි පුද්ගල හින්දා සචක්කු විතරයි ගන්න. සචක්කාන පුද්ගල භාවයේ විතරනේ මෙතන අහන්නේ. යස්ස කියලා නෙවෙයි. අපිට පුළුවන් ඇයි අපි එහෙම ගන්න නැත්තේ? ඒ කියන්නේ ඇයි අපි කියන්නේ නැත්තේ කාමාවචරාණං රූපාවචරාණං කියලා ගන්න නැත්තේ ඇයි? ඒවයි පොදුවේ පංචවෝකාරයේ තියෙනවනේ කොහොමද? ඒ කියන්නේ කොහොමද ඕකාස අවස්ථාවේ තමයි පංචවෝකාර කියලා වෙනම කතා කරන්නේ. නමුත් ඒ කියන්නේ පංචවෝකාරය හැමෝටම තියෙනවා. ඒගොල්ලෝ සචක්කුණ ඒ කියන්නේ මේ සචක්කුණ ඒගොල්ලන්ට ඇස් තියෙනවා. ඔව් ඒක තමයි. ඇත්තට පංචවෝකාරය කියලා පංචවෝකාරාණං කියලා ගන්න බැරි හේතුව තමයි සමහරවන්ට ඇස් ලැබෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ පෙර කරන ලද කර්මයක් නිසා ඇස නොලැබී යන අවස්ථාවක් තියෙනවා. ඒක නිසා අපිට ඒක භූමියේ ඉන්න පුද්ගලයෝ හැටියට ගන්න බෑ. අපි දන්නවා අනිවාර්යයෙන්ම රූපාවචර වුණොත් අසඤ්ඤ සත්‍යය හැර හැම රූපාවචර බ්‍රහ්මයෙකුටම චක්කු ඉන්ද්‍රිය ලැබෙනවා. මොකද ඒක මේ ත්‍රි හේතුක ප්‍රතිසන්දියක්නේ. එතකොට එහෙම මේ ආයතනවල අඩුපාඩුවක් තියෙන්න බෑනේ. නමුත් පංචවෝකාරය අපි ගත්තොත් මේ මනුස්ස භූමියේ තිරිසන් භූමියේ ඒ විදිහට ගත්තොත් මනුස්ස තිරිසන් වගේ ගත්තොත් ඒ අයට අනිවාර්යෙන් චක්කායතනෙ උපදිනවා කියලා කියන්න බෑ. මොකද හේතුක ප්‍රතිසන්දි තියෙනවා. ඇතැම් අවස්ථාවලදී ඇහැ හටගන්නේ නැති. නේද? ඒක නිසා අපි කියනවා සචක්කුකානං කියලා පොදුවේ ගත්තාම ඇස උපදින්න භව්‍ය කට්ටියට තමයි ඒ සචක්කුකානං කියලා කියන්නේ. අපි දන්නවා දැන් මිනිස්සෙක් ඉපදිනකොට ඇහැ උපදින්නේ නැහනේ. මිනිස්සෙක් උපදින කාය දසක, භාව දසක, වස්තු දසක කියලා දසක කලාප තුනයි උපදින්නේ. නමුත් එයාට ඇහැක් උපදින්න භව්‍යයි නම් නැත්නම් ඇහැක් උපදින්න කර්ම ශක්තිය තියෙනවා නම් අපි එයත් ගන්නේ සචක්කුකානං උප්පජ්ජන්තානං හැටියට තමයි ගන්න. එතකොට ඒ අනුව ගත්තාම අපිට මෙතන ගන්න වෙනවා දැන් යස්ස චක්කායතනං උප්පජ්ජති කියනකොට ඒ සචක්කුකානං උප්පජ්ජන්තානං හැටියට තමයි ගන්න වෙන්නේ යස්ස චක්කායතනං උප්පජ්ජති කියන එකට. ඒ අයට හරි යම් කිසි කෙනෙක් ඇස සහිතව උපදිනවා නම් නැත්නම් සචක්කුකානං උප්පජ්ජන්තානං කියන පුද්ගලයාට අතීතේ සෝතායතනේ ඉපදුනාද නැද්ද? මේක අහන ප්‍රශ්නය තමයි තස්ස සෝතායතනං උප්පජ්ජිත්තාති. අතීතේ ඔහට සෝතායතනේ ඉපදුනිද? ඒකට මොකද්ද උත්තරේ වෙන්න ඕනේ? දැන් ඇහැක් ඇතුව උපදින පුද්ගලයාට නැත්නම් චක්කායතනේ උපදින පුද්ගලයාට අතීතයේදී සෝතායතනේ උපන්නේද කියලා අහන්න. ඕනම සචක්කු කෙනෙකුට මේ අතීතයේදී සෝතායතනයේ ඉපදිලා තියෙනවා. එතකොට මේ පිළිතුර අමත්ත විදියට දෙන්න ඕන. ඇත්තටම ජයන්ත මහත්තයා දැන් මේ පුද්ගල භාවයේදී තනිකර මේ කර්මජ ඒ කියන්නේ කර්මජ යාගේ ඒ කියන්නේ සහේතුක හේතුක භාවය කර්මජ රූප ස්වභාවය ඒ ඔක්කොම මේ කියන්නේ ප්‍රතිසන්දේදී තනිකර යාගේ කර්මයෙන් මේ ස්වභාවය තමයි ඇත්තට මේ පුද්ගල මේ කොටසදී විස්තර වෙන්නේ නේද? ඇත්තටම අපි ඒක
අනිවාර්ය. විශේෂ වර්තමානයේ ගන්නකොට එහෙම තමයි ගන්න. දැන් මෙතන යස්ස චක්කායතන උප්පජ්ජති කියනකොටම චක්කායත යම්කුහට චක්කායතනේ උපදීද නේද? යමකට චක්කායතනේ උපදීද කියනකොට අපි දන්නවා ඒ තමයි සචක්කුකාණං උප්පජ්ජන්තානං කියන පිරිස. ඇස සහිතව උපදින කොටස තමයි මේ ඒ අයට තමයි උපදින අවස්ථාවේදී චක්කායතනේ උපදින්නේ. කර්මයේම තමයි කර්මයේ බලපෑමෙන් තමයි එහෙම අපිට කියන්න පුළුවන් වෙන්නේ. ඒ අයට අතීතේ දැන් ඕනම කෙනෙකුට අපිට සචක්කුකාණං විතරක් නෙවෙයි අචක්කුකාණං කිව්වත් ඒ ඕනම කෙනෙකුට අතීතයේදී සෝතායතනෙ ඉපදුනාද කියලා ඇහුවොත් දෙන්න ඕනේ උත්තරේ මොකක්ද? මේ අනවරාර්ග සංසාරයේ අතීතයේදී අනිවාර්යයෙන්ම සෝතායතනෙ ඉපදිලා තියෙනවානේ. දැන් මෙතනදී චක්කායතනෙ උපදින යමකට චක්කායතනෙ උපදීද ඕහට සෝතායතනෙ අතීතයේ ඉපදුනිද කියලා ඇහුවොත් එසේ කියලා තමයි කියන්නේ. ආමන්තා කියලා කියන්නේ. ඒ තමයි 118 අනුලෝම පුච්ඡාව. ඊළඟට ඒකේ පටිලෝම පුච්ඡාව තමයි යස්සවාපන සෝතායතනං uppajjitta යමකුට වනාහි සෝතායතනය අතීතයේ ඉපදුනිද තස්ස ඕහට චක්කායතනං uppajjati චක්කායතනේ දැන් උපදීද කියලා අහන්නේ. වර්තමානයේ උපදීද කියලා. මොකද හිතන්නේ? දැන් සෝතායතනේ අතීතයේ ඉපදිච්ච කෙනෙකුට දැන් චක්කායතනේ උපදීද කියලා අහන්නේ. හිතන්න බලන්න දැන් චක්කායතනේ උපදින්නේ නැත්තේ කාටද? අපි දැන් සචක්කුකාණං විදිහට මේ පැත්ත බැලුවොත් මොකද කියන්න පුළුවන්? චක්කුකාණ. අචක්කුකාණං. අචක්කුකාණං කියන කොටසට චක්කායතනයක් දැන් උපදින්නේ නැහැ නේද? ඔව්. ඒ වගේම දැන් ආයතනයක් උපදින්නේ සත්වයේ කොයි අවස්ථාවේද ආයතන උපදින්නේ? ප්‍රතිසන්දි අවස්ථාවේදී. ප්‍රතිසන්දි අවස්ථාවේ කියන්නේ උපදින අවස්ථාවේ නේද? චුතවන අවස්ථාවේ ආයතන මොකද වෙන්නේ? උපදිනවද නැද්ද? උපදින්නේ නැහැ නේද? එහෙමනම් අපිට මෙතනදී ඒ පැත්තත් හිතන්න වෙනවා. දැන් මෙතනදී අහන්නේ අතීතයේ සෝතායතනේ ඉපදිච්ච කෙනෙකුට වර්තමානයේ චක්කායතනේ උපදිනවද කියලා අහන්නේ. එතකොට අපිට අපි දැන් කොටස් දෙකක් කිව්වනේ. අචක්කුකාණං කියන කට්ටියට අතීතයේදී සෝතායතනේ ඉපදිලා තියෙනවා. මේ අනවරාර්ග සංසාරයේ අතීතයේදී සෝතායතනේ ඉපදිලා තියෙනවා. හරි? ඒ අයට දැන් මේ අචක්කුකාණං කිව්වොත් ඒ අයට දැන් චක්කායතනේ උපදින්නේ නැහැ. ඒ වගේම ගත්තොත් එහෙම අපි සියලුම චුතවන අය ගත්තොත් ගත්තොත් ඒ අයට අතීතයේදී සෝතායතන ඉපදිලා තියෙනවද නැද්ද? ඉපදිලා තියෙනවා. තියෙනවා. අතීතයේ සෝතායතන ඉපදිලා තියෙනවානේ. නමුත් ඒ චුතවන්නෝ කියන්නේ චුත වෙමින් ඉන්න කට්ටියනේ. ඒ අයට චක්කායතනේ උපදිනවද? චුත වෙමින් ඉන්න කට්ටියට නෑනේ එයාට උපදින්න විදියක් නෑ. නේද? ආයතන නිරුද්ධ වෙන එක නෙවෙයි චුත වෙනකොට නේද? උපදින එක නෙවෙයිනේ. එහෙමනම් බලන්න මේ අචක්කුකාණං කියන කට්ටියයි සියලුම චුත වෙන්න සබ්බේසං චවන්තානං කියන කට්ටිය ගත්තොත් ඒ දෙගොල්ලන්ටම අතීතයේ සෝතායතනෙ ඉපදිලා තියෙනවා. නමුත් වර්තමානයේ චක්කායතනය ඉපදින්නේ නැහැ නේද? එහෙමනම් කොහොමද කියන්නේ ඉපදෙන්නේ නැහැ කියලා කියනකොට නෝචතේසං චක්කායතනං උපජ්ජති නේද? උපජ්ජති කියලා කියන්න වෙන්නේ. හරි? ඊළඟට බලන්න සචක්කුව උපදින අයට සචක්කුකාණං උප්පජ්ජන්තානං කියන කට්ටියත් ඒකට ගන්නවනේ අතීතයේ සෝතායතනෙ ඒගොල්ලන්ට ඉපදිලා තියෙනවා. සචක්කුකාණං උප්පජ්ජන්තානං කියන කට්ටියට වර්තමානයේ ඇස උපදිනවද නැද්ද? සචක්කුකාණං උප්පජ්ජන්තානං ඇස වර්තමානයේ උපදිනවා. එහෙමනම් එයා ගැලපෙනවා සංසයට. මොකද සංසය ඇහුවේ චක්කායතනං uppajjati කියලා ඇහුවේ.
යස්ස වාපන සෝතායතනං uppajjitta යලි යමකට හට සෝතායතනේ අතීතයේ ඉපදුනිද ඕහට චක්කායතනේ දැන් උපදීද කියලා නෑ. එතකොට සචක්කුකාණං කියන කොටස ගත්තොත් ඒ අයට අතීතයේ සෝතායතනේ ඉපදුනා, ඒ වගේම චක්කායතනේ දැන් උපදිනවා. එතකොට අපිට මේක පටිලෝමේදී හම්බෙච්ච කට්ටිය තමයි සබ්බේ සංචවන්තානං. ඒ අයටත් අතීතයේ සෝතායතනේ ඉපදුනා. අචක්කුකාණං කියන කට්ටියටත් අතීතයේ සෝතායතනේ ඉපදුනා. සචක්කුකාණං කියන කොටසටත් අතීතයේ සෝතායතනේ ඉපදුනා. ඒ අයගෙන් දැන් චක්කායතනේ උපදින්නේ නැත්තේ සබ්බේ සංචවන්තානං කියන කට්ටියයි අචක්කුකාණං uppajjantāනං කියන කට්ටියයි. එතකොට ඒ දෙන්න තමයි සංසයට නොගැලපුණේ. සංසයට ගැලපුණේ සචක්කුකාණං uppajjantāනං කියන කට්ටිය සංසයට ගැලපුණා. ඒ අයට අතීතයේ සෝතායතනේ ඉපදිලා තියෙනවා. වර්තමානයේ චක්කායතනේ උපදිනවා. මම හිතන්නේ ඒක තමයි 118 වෙනි යමකය තියෙන්නේ. ඊළඟට 119 වෙනි යමකය අහන්නේ යස්ස චක්කායතනං uppajjati තස්ස ගානායතනං ඊළඟ පෙය්‍යාලං රූපායතනං මනායතනං ධම්මායතනං uppajjittaati. මෙතනදී අපි මේ ප්‍රවෘත්ති වාරයේදී ගන්නෙ නැති සලකන්නේ නැති ආයතනයක් තියෙනවා. ඒ මොකද්ද? මොන ආයතනයද අපි සලකන්නේ නැත්තේ? ආයතන වලින් එක ආයතනයක් අපි මේ ප්‍රවෘත්ති වාරයේදී ගන්නෙ නැහැ. මොකද්ද? මතකද කාටද? ප්‍රවෘත්ති වාරයේ කියන්නේ සබ්දායතනේ ප්‍රතිසන්දීයේදී ඒ සබ්දායතනේ අපි ගන්න නැත්තේ ප්‍රතිසන්දීයේදී ශබ්දායතනේ නැති හින්දා. ප්‍රවෘත්ති වාරයේ තමයි ඒ කියන්නේ ප්‍රවෘත්ති වාරයේ ඒ කියන්නේ ප්‍රවෘත්ති වාරයේදී එනවා. නමුත් ප්‍රතිසන්දීයේදී නැහැ. ප්‍රවෘත්තියේදී තිබුණට ප්‍රතිසන්දීයේදී නැහැ. මෙතනදී සලකන ආයතන කර්මය නිසා හටගන්න ආයතන තමයි මෙතනදී සලකන්නේ නේද? එතකොට ඒ වගේ කර්මය එහෙම නැත්නම් අපිට කර්මයේ විශේෂයෙන්ම රූප ආයතන ටික ගත්තොත් රූප වලට සම්බන්ධ ආයතන ටික ගත්තොත් අපි කර්මයෙන් හටගත්ත ඒ රූපයට සම්බන්ධ ආයතන ටික තමයි සලකන්නේ නේ. හොඳයි. එතකොට ඊළඟ ප්‍රශ්නය 119 වෙනි එක. යස්ස චක්කායතනං uppajjati තස්ස ගානායතනං uppajjati इति කියලා අහන්න. එතකොට මොකද්ද කියන්න පුළුවන්? යමකට චක්කායතනෙ උපදීද ඕහට ගානායතනය පොඩකින් අතීතයේ ඉපදුනේද කියලා අහන්න. හරි? යස්ස චක්කායතනං uppajjati තස්ස ගානායතනං uppajjittaati. මොකද හිතන්නේ? චක්කායතනේ දැන් උපදින කෙනෙකුට අතීතේ ගානායතනේ ඉපදුනාද කියලා ඇහුවොත් දෙන්න වෙන උත්තරේ මොකද්ද? එසේය නේද? දැන් චක්කායතන මෙතන චිත්ත මහත්තයා ගානායතනය මේ 120 ගැන නෙවෙයි කියන්නේ නේ 119 ගැන. හරි හරි. කියන්නේ යස්ස චක්කායතනං uppajjati තස්ස ගානායතනං uppajjittaati. එතකොට අපිට කියන්න වෙන්නේ මොකද්ද? දැන් චක්කායතනේ උපදින කෙනෙකුට අතීතයේ අනිවාර්යයෙන්ම ගානායතනේ ඉපදෙලා තියෙන්න ඕනේ නේද? මේ අනන්ත සංසාරේ කොයි වෙලාවක හරි ගානායතනේ ඇතුවම තමයි ඇතුව ඉපදිච්ච අවස්ථා අනන්තව ඇති නේද? එහෙමනම් ආමන්තා කියන එක තමයි තියෙන්නේ. ඒකෙදි පෙය්‍යාලං දාලා තියෙනවා ගානායතනං ජීවහායතනං කායායතනං ඊට පස්සේ රූපායතනං සද්දායතනෙ නැහැ. ඊට පස්සේ මනායතනං ධම්මායතනං කියලා තියෙනවා. ඒ හැම එකටම ආමන්තා කියන එක තමයි ඉන්නේ. මොකද දැන් චක්කායතනේ ඉපදෙන කෙනෙකුට අතීතයේදී රූපායතන ගානායතන රූපායතන ජීවහායතන මනායතන කායායතන ධම්මායතන හැම දෙයක්ම තියෙනවා. සමාවෙන් චන්ද මහත්තයා යමක ගණන් ගැනීමේදී ශබ්දායතනේ ඒ ප්‍රශ්නෙත් අහනවා නේද? ඒ කියන්නේ ඒකත් අහනවා නමුත් උත්තරයක් නැති වුණාට ඒ කියන්නේ ඒක මෝග වුණාට
යමක ඇහිමේදී ශබ්දායතනය තහනවනේ. ඒ කියන්නේ දැන් මෙතන මේ ප්‍රවෘත්තිවාරයේදී යමක 66ක්නේ ගන්න. ඒ කියන්නේ හැම වෙලෙම 66 නේ වක්‍ර බඳින්නේ. වක්‍ර බඳින සංඛ්‍යාව 66ක්. එතකොට මේ 66ට මේ ආයතන ඒ කියන්නේ ඔක්කොම ඒ කියන්නේ ඒ මූලික විදියට ගත්තාම මේ ශබ්දායතනයත් ගන්නවා. ගත්තට නමුත් උත්තරය මොග නමුත් අර ප්‍රශ්න උත්තරේ වෙන්න පුළුවන් මොකද්ද? දැන් අපි හිතුවොත් එහෙම අපි මෙහෙම ගමුකෝ. යස්ස චක්ඛායතනං uppajjati තස්ස සද්දායතනං uppajjittaati කිව්වොත් අපිට දෙන්න පුළුවන් උත්තරේ මොකද්ද? ඒක වෙන්න බෑ නේද? උපදින වෙලාවේ එතකොට නෝ කියන උත්තරේ තමයි දෙන්නේ. එතනම නෝ වෙන්න ඕන නේද? ජයත මහත්තයා නෝ වෙන්න ඕන නේ. උත්තරේ නෝ වෙන්න ඕන. ඔව් නොවන්නේ කියන එක වගේ නේද? ඒ කියන්නේ අර සංසයට ගැලපෙන්නේ නැති ඒවට නේද? අපි ඒ කියන්නේ සම්නිට්ඨාන සංසය නොගැලපුණොතින් අපි නැත්ති කිව්වා. සම්නිට්ඨානයට උත්තරයක් තිබිලා සංසයට උත්තරයක් නැති වුණාම අපි නෝ කිව්වා. ඔව් සංසය සම්නිට්ඨානයේ සංසයට සම්පූර්ණයෙන්ම නොගැලපෙන තැන් වලදී අපි නෝ කියලා කිව්වනේ. එතකොට මෙතනදී නෝ කියන එක වෙන්න ඕනේ එන්න ඕනේ. හරි හැබැයි ඒකේ අර්ථයක් නැහැ. ඒකයි මෝග ප්‍රශ්නයක් විදිහට තමයි ඒක එන්නේ. ඔබතුමිය හරි මොකද චක්‍ර බඳිනකොට හැම වෙලාවෙම ඔය මේ ආයතනයේ යමකේදී චක්‍ර 11ක් එනවනේ. චක්‍ර 11 එන්නේ ආයතන 12ම සලකන හින්දා. හැබැයි එතනදී අර්ථවත් පිළිතුරක් අපිට ලැබෙන්නේ නැහැ. ඒක මෝග ප්‍රශ්නයක් ඇටියට තමයි සද්ද ආයතනය ගන්න තැන අපිට ලැබෙන්නේ. ඒක තමයි මූලිකම දේ. සද්ද ආයතනය කියන එක උපදිනකොට හෝ චුත වෙනකොට ඒකට අදාළ වෙන්නේ නැහැ නේ. ඇත්තටම සද්ද ආයතනය කියලා කියන එක ජීවිතයකට සම්බන්ධ දෙයක් නෙවෙයිනේ ඇත්තටම නේද? ඒ ගත්තොත් ඒ කියන්නේ කර්මයෙන් පමණක්ම හට ගන්න දෙයක්ුත් නෙවෙයි. ඒ කියන්නේ කර්මයෙන් හට ගන්න එක නෙවෙයිනේ කොහොමද ශබ්දය කියන එක. ඒක නිසා ඒක මෝග ප්‍රශ්නයක් හැටියට තමයි උත්තරේ ලැබෙන්නේ. හොඳයි. ඔන්න අපි එහෙනම් යනවා 120ට. ඔන්න දැන් ස්ක්‍රීන් එකේ පේන ප්‍රශ්නෙට යනවා. කාටද පුළුවන් මේකට අපි රූපායතන විතරක් කතා කරමු මුලින්? කවුරු හරි පුළුවන් ඉදිරිපත් වෙන්න? කවුද ඉදිරිපත් වෙන්නේ? අපි 119 පටිලෝමේ කරේ නෑ නේද? පටිලෝමේ කරේ නෑනේ. හොඳයි මතක් කරපේ. හොඳයි 119 පටිලෝමේ. හරි. යස්සවා ආයතනං uppajjitta තස්ස චක්කායතනං uppajjati. අන්න බලන්න මේක අහන ප්‍රශ්නේ යස්සවාපන ධම්මායතනං uppajjitta. යමකුහට යලි යමකුහට ධම්මායතනය අතීතයේ ඉපදුනිද? හරි? තස්ස චක්කායතනං uppajjati. හරි? එතකොට කාටද ධම්මායතනය අතීතයේ ඉපදුනේ? අතීතයේ ඉපදිච්ච හැමෝටම තියෙන්න ඕනේ නේද? හොඳයි. හැබැයි අතීතයේ ඉපදිච්ච අය ගැන නෙවෙයි අපි දැන් කතා කරන්නේ. දැන් ඉන්න කාටද අතීතයේ ධම්මායතනෙ ඉපදුනේ? දැන් උපදින චුතවන කියන කට්ටිය ගත්තොත් ඒ අයගෙන් කාටද අතීතයේ ධම්මායතනෙ උපදුනේ? චුත වෙන අයට. සෑම දෙනාටමනේ. දෙගොල්ලටම. ඔව්. ඕනම භූමියක උපදින චුතවන කට්ටිය ඉන්නවා නම් ඒ අයට අතීතයේ ධම්මායතනෙ උපදිලා තියෙනවානේ. හරි. එතකොට බලන්න දැන් ඒකේ සංසය තමයි මෙතනදී සංසයෙන් තමයි මේ ප්‍රශ්නෙට උත්තරය අල්ලගන්න වෙන්නේ. තස්ස චක්කායතනං uppajjati. චක්කායතනෙ උපදින්නේ කාටද කියලා අහනවා. ඒ අයගේ. යමෙකුට ධම්මායතනය අතීතයේ ඉපදුනිද ඕහට චක්කායතනය දැන් උපදීද කියලා අහන්න. එතකොට අපිට නැවතත් කල්පනා කරන්න වෙනවා චක්කායතනෙ උපදින්නේ නැත්තේ කාටද කියලා ඉස්සෙල්ලා හොයාගන්න වෙනවා. ඒ වගේම චක්කායතනෙ උපදින්නේ කාටද කියලාත් හොයාගන්න වෙනවා. චක්කායතනෙ උපදින්නේ කාටද? සචක්කුකාන. සචක්කුකානං uppajjantāනං.
නේද? හරි. ඔන්න එක කොටසක්. සචක්කුකානං uppajjantānaං කියන කට්ටියට අතීතේ ධම්මායතනෙ ඉපදුනා. මොකද අතීත භවයක් තියෙනවා කියන්නෙම ධම්මායතනෙ ඉපදිලා තියෙනවා අනන්ත වාරයක් නේද? අතීත භවවල. හරි. එතකොට ඔන්න සචක්කුකානං uppajjantānaං කියන කොටස ගැලපෙනවා සන්නිට්ඨානයේට. ඊළඟට තව කවුද සන්නිට්ඨානයට අයිති වෙන්නේ? අචක්කුකානං කියන අය අයිති වෙනවා නේද? ඒ අයටත් අතීතයේ ධම්මායතනෙ ඉපදුනානේ නේද? ඒ වගේම දැන් මේ මෙතන අහන්නේ චක්කායතනං uppajjati කියලා නෑනේ. ඒකට චක්කායතනෙ උපදින්නේ නැති ආයතන උපදින්නේ නැති අවස්ථාවක් ගැන අපි දන්නවනේ. වර්තමානයේ කොයි අවස්ථාවේද වර්තමානයේ චක්කායතන උපදින්නේ නැත්තේ? චුත වෙන අවස්ථාව. චුත වෙන අවස්ථාව. එහෙමනම් සබ්බේසං චවන්තානං කියන කට්ටිය ගත්තත් කලින් ඒගොල්ලන්ට ධම්මායතනෙ ඉපදිලා තියෙනවා. අචක්කුකානං කියන කට්ටිය ගත්තත් ඒ අයට අතීතේ ධම්මායතනෙ ඉපදිලා තියෙනවා. නමුත් ඒ දෙගොල්ලන්ටම දැන් චක්කායතනෙ උපදිනවද? අචක්කුකානං කියන කට්ටියටයි සබ්බේසං චවන්තානං කියන අයටයි. දැන් චක්කායතනෙ උපදින්නේ නෑ නේද? තේරුණාද ඒක? පැහැදිලිද? සබ්බේසං චවන්තානං අචක්කුකානං uppajjantānaං කියන ඒ දෙකොල්ලත් අයිති වෙනවා ධම්මායතනේ කලින් ඉපදිච්ච කට්ටිය හැටියට. ධම්මායතනේ අතීතයේ ඒගොල්ලන්ට ඉපදුනා. නමුත් මේ චුතවන අයටත් අචක්කුව උපදින අයටත් චක්කායතනේ උපදින්නේ නැහැ. එහෙමනම් ඒගොල්ලන් සංසයට ගැලපෙන්නේ නැති කට්ටිය. එහෙනම් අපි කියනවා සබ්බේසං චවන්තානං අචක්කුකානං uppajjantānaං තේසං ධම්මායතනං uppajjitta නොච තේසං චක්කායතනං uppajjati. ඊළඟට සචක්කුකානං uppajjantānaං ගත්තොත් සචක්කුකානං uppajjantānaං ගත්තොත් ඒ අයට අතීතයේ ධම්මායතනය ඉපදුනා. ඒ වගේම චක්කායතනයත් උපදිනවා. එහෙමනම් සචක්කුකානං uppajjantānaං තේසං ධම්මායතනංච uppajjitta චක්කායතනංච uppajjati. ඒක පැහැදිලි නේද? ඒක මේ ස්ලයිඩ් එක දාන්න නැතුව වැඩි පැහැදිලි කමක් නැති ඇති. පොඩ්ඩක් රෙකෝඩින් එකවත් අහලා බලන්න අපැහැදිලි නා. හොඳයි අපි යනවා 120ට. කාට හරි පුළුවන් මේකට ඉදිරිපත් වෙන්න? ප්‍රේමසිරි මහත්තයා ඉදිරිපත් වෙන්න. වෙනත් කවුරු හරි ඉදිරිපත් වෙනවා නම් ඉදිරිපත් වෙන්න පුළුවන්. සෝමා මහවැය මහත්මිය දැන් යම්කුට ගාන ආයතනයන් උපදිනවා දැන් වර්තමානයේ උන්ට රූපායතනය ඉපදිලා තියෙනද අතීතයේ. එතකොට දැන් ගාන ආයතනයක් උපදිනවා යමකට උපදිනවා නම් උන්ට රූපායතනයක් අතීතයේ හැමෝටම ඉපදිලා තියෙනවා. රූපායතනයක් අතීතයේ ඉපදින්නේ නැති කෙනෙක් නැහැ. ඔව් ඒ නිසා මේ ගානායතනේ දැන් උපදින කෙනාටත් අතීතයේ රූපායතනෙ ඉපදිලා තියෙනවා නේද? ඒකට උත්තරේ වෙන්න ඕනේ උත්තරේ වෙන්න ඕනේ ආමන්තා කියලා. ආමන්තා කියලා. එතකොට ඇත්තටම මේ රූපායතන එතකොට ගානායතන කියන්න බෑනේ. ගායනායතනෙ මෙතන ගත්තේ හින්දා සන්නිට්ඨානෙට ජීවහායතන කායායතන නේද? මනායතන ඒ සේරම ධම්මායතන ඒ කොම අතීතයේ ඉපදිලා තියෙනවා නේද? එහෙමනම් උත්තරේ වෙන්න ඕනේ ආමන්තා කියන එකයි. හොඳයි. මේකේ පටිලෝමේ ගත්තොත් යස්සවාපන්න ධම්මායතනං uppajjitt තස්ස ගානායතනං uppajjitt. අපි දැන් තාම යන්නේ මේ ප්‍රවෘත්ති වල පච්චුප්පන්න අතීත පුද්ගල අන්ලෝම වාරේ යන්නේ නේ. එතකොට මේක ගානායතන මූල පටිලෝම පුච්චා. යස්සවාපන්න ධම්මායතනං uppajjitt තස්ස ගානායතනං uppajjati.
මේක ගැන මොකද හිතන්නේ? සෝම මහත්මියට උත්සාහ ගන්න පුළුවන්ද? ඉස්සලා එකේ වගේ මම හිතන්නේ අපිට මේකේ සියලුම චුත වෙන අයව බලන්න පුළුවන් කියලා හිතනවා. චුත වෙන අයට සියලුම චුත වෙන අයට. ඔව්. එතකොට ඇතර ඉපදින්නේ නැහැ. මේක ධම්මායතනයන් උපජ්ජිත යස්ස වාපන. ඒතකොට යාට ගාන ආයතනයක් කියලා ගාන ආයතනේ නැතිව ඉපදුන අයට. ඔව්. අගානකාන උපජ්ජන්තානේ. ඒ අගානකව උපදින කට්ටිය උදාහරණයක් කියනකොට අගානකව උපදින කට්ටිය ගැන උදාහරණයක් කියන්න කවුද? පංචවෝකාරේ නැත්නම් අසංසත්තේ රූපාවචර බ්‍රහ්ම ලෝකවල. රූපාවචර බ්‍රහ්ම ලෝකී ගත්තාම නේද? කිසිම රූපාවචර බ්‍රහ්ම ලෝක 16ම නේද? 16ම අගානක. හරි. ඊට පස්සේ අරූපේ සමා වෙන්න. ඒ දැන් අගානකම් නම් චක්කුකානම් කිව්වම අසඤ්ඤ සත්‍යෙත් අයිති නේද? අයිති. හරි. අගානකානම් කිව්වොත් අසඤ්ඤ සත්‍යයත් ඒ කියන්නේ ඇත්තටම රූපාවචර සියලුම භූමිය අයිති වෙනවා අගානකානම් කියනකොට ඒ සියලුම භූමි වල උපදින චුතවන පුද්ගලයෝ අගානකයි නේද? ඊළඟට අරූපාවචරයේ උපදින චුතවන හැමෝම අගානකයි. ඒ කියන්නේ අරූපානම් කියලා අපිට කියන්න පුළුවන්. හරි? දැන් මෙතනදී දැන් ඕවට ගාන ආයතනේ උපදීදි කිව්වහම අර සෝම මහත්මිය කිව්වා වගේ මෙතන එතකොට අගානකව උපදින කට්ටියක් ඉන්නවා නේද? ඒ වගේම සියලුම චුත වෙන අයත් ඉන්නවා. ඒ අයට ධම්මායතනය අපි දැනට ගමුකෝ මේ ඒ අය ගමුකෝ. ඒ ඔන්න සබ්බේ සංචවන්තානං හම්බුණා. ඊළඟට අගානකානං උප්පජ්ජන්තානං හම්බුණා. එතකොට සගානකානං උප්පජ්ජන්තානොත් අහු වෙනවා නේද? සගානකාමනේ කවුද එතකොට ඔව් සගානකානං උප්පජ්ජන්තානං කියන කට්ටියටත් ධම්මායතන අතීතයේ ඉපදිලා තියෙනවා නේද? ඒක නිසා ඊ අයත් එතනට අයිති වෙනවා. දැන් ඔය කට්ටිය තුන් ගොල්ලෙන් හරි ඒකත් තමයි සබ්බේ සංචවන්තානං අගානකානං උප්පජ්ජන්තානං සගානකානං උප්පජ්ජන්තානං. ඔය තුන් ගොල්ලගෙන් එතුණු විතරයි අපිට හම්බෙන්නේ නේද? ඒ අයගෙන් කවුද සංසයට නොගැලපෙන්නේ? කාටද ගාන ආයතනෙ උපදින්නේ නැත්තේ? අපිට හම්බුණා තුන් ගොල්ලක්. සබ්බේ සංචවන්තානං අගානකානං උප්පජ්ජන්තානං සගානකානං උප්පජ්ජන්තානං. ඒ තුන් දෙනා සබ්බේ සංචවන්තානං උපජ්ජන්තානං. එතකොට සබ්බේ සංචවන්තානං අගානකානං උපජ්ජන්තානං කියන කෙනා සංසයට ගැලපෙන්නේ නැහැ. මොකද එයාට ගාන ආයතනෙ උපදින්නේ නැති හින්දා නේද? එතකොට සගානකානං උපජ්ජන්තානං කිව්වොත් ඒ අය ගැලපෙනවා සංසයට. ඒතර කොහොමද මේකට සෝම මහත්මිය උත්තර දෙන්නේ? සබ්බේ සංචවන්තානං අගානකානං සබ්බේ සංචවන්තානං අර දෙක හරි අමාරුයි ටිකක්. අගානකානං උපජ්ජන්තානං තේසං ධම්මායතනං උපජ්ජිත හරි නොචතං ගානායතනං උපජ්ජිතති උපජ්ජති නොචතේසං ගානායතනං උපජ්ජති. ඊළඟට අගානකානං උපජ්ජන්තානං ගානකානං උපජ්ජිත තේසං ධම්මායතනං උපජ්ජිත ගානායතනං උපජ්ජති. ඔව් අපි කියලා පුරුදු ගාන ආයතනංච උපජ්ජති. එහෙනම් තමයි එන්නේ නේද? ඔන්න හරි. අන්න බලන්න. සබ්බේසං චවන්තානං අගානකානං උපජ්ජන්තානං තේසං ධම්මායතනං උපජ්ජිත නොචතේසං ගානායතනං උපජ්ජති. සගානකානං උපජ්ජන්තානං තේසං ධම්මායතනංච උපජ්ජිත ගානායතනංච උපජ්ජති. ඕක තමයි හරි. හොඳයි. ඊළඟට
121 වෙනි ඡේදය. ඒ කියන්නේ මෙතන දැන් ප්‍රවෘත්ති අනාගත පුද්ගල ඕකාස. පුද්ගල ඕකාස නෙවෙයි මේක. ඇත්තටම පුද්ගල නේද? පුද්ගල වෙන්න ඕනේ. මට හදන්න කිව්වා මටත් ඒක ඇත්තටම මිස් වුණා මෙතන. ඔව් තාම පුද්ගල නේද? යස්ස. තාම යන්නේ පුද්ගල. හරි. යස්ස රූපායතනං uppajjati තස්ස මනායතනං ඊළඟට පෙය්‍යනං ධම්මායතනං uppajjittaati. මොකද්ද මෙතන කියන්නේ? ඔව්. යස්ස රූපායතනං uppajjati යමකට රූපායතනේ උපදීද ඕහට මනා අපි පළවෙනිම ගමක මනායතනේ පෙර ඉපදුනිද මොකද හිතන්නේ? මන ආයතනේ ධම්මායතනේ පෙර උපදිනු නැති අය මන ආයතනයන් ඉන්න උපදිනු නැති අසංසත්තය. නෑ මේ කතා කරන්නේ යස්ස කියලා කතා කරොත් අපි බලන්නේ මුළු සංසාරයම අතීතේ බලනකොට. එතකොට ඉපදුනු නැති කෙනෙක් නෑ මන ආයතනේ ධම්මායතනේ සරූපකාණම් පුද්ගලයෝ ගැන තමයි බලන්න ඕනේ. සරූපකාණම් පුද්ගලයෝ තමයි රූපායතනේ උපදින්නේ. එතකොට හැබැයි ඉතින් අර මේක අතීතයේ හින්දා හැමෝටම ඉතින් ඉපදිලා තියෙනවා මන ආයතනයයි මේ ධම්ම ඒ ටික ඉපදිලා තියෙනවා නේද? එතකොට මේකට උත්තරේ වෙන්න ඕනේ මොකද්ද? ජනේ වෙන්න ඕනේ ආමන්ත එක හම්බ වෙනවා නේ. එතකොට අපි බලමු මේකේ පටලවීම කොහොමද තියෙන්නේ කියලා. පටලවීමේ තියෙන්නේ යස්සවාපන ධම්මායතනං uppajjitta තස්ස රූපායතනං uppajjati. මෙන්න මේක හොඳ එකක්. හිතලා බලන්න. යමකුට වනාහි අතීතයේ ධම්මායතනේ ඉපදුනිද ඕහට රූපායතනේ දැන් උපදීද කියලා අහන්න. එතකොට අපිට ඔන්න ඔතනදී බෙදා ගන්න වෙනවා අතීතයේ ධම්මායතනේ හැමෝටම ඉපදිලා තියෙනවානේ. නමුත් දැන් සමහරු ඉන්නවා රූපායතනේ උපදින්නේ නැති. කාටද රූපායතනේ උපදින්නේ නැත්තේ දැන්? අරූපේ උපදිනයි. අරූපකාණම් කට්ටියටයි සබ්බේසං චවන්තාණම් කට්ටියටයි. නේ. ඒ කියන්නේ නිතර මතක තියාගන්න වෙනවා මේ උපදිනවා කියනකොට උපදින්නේ නැති අවස්ථාවක් තමයි චුතවන අවස්ථාව කියන එක නේද? එතකොට ඒක මතක තියාගත්තොත් අපිට සබ්බේසං චවන්තාණම් කියන එක නිතරම මේ සංසේත uppajjati කියලා ප්‍රශ්නේ අහනකොට අපිට කියන්න පුළුවන් අවස්ථාවක් උපදින්නේ නැති අවස්ථාවක් සංසේත නොගැලපෙන අවස්ථාවක් හැටියට අපිට නැත්නම් සංසේත නොගැලපෙන පුද්ගලයෝ හැටියට අපිට කියන්න පුළුවන් චවන්තාණම් සබ්බේසං චවන්තාණම් කියන එක. හරි. එතකොට සබ්බේසං චවන්තාණම් කියන අයයි ඊළඟට අරූපකාණම් uppajjantāණම් නේ. අරූපව උපදින අයයි. ගත්තාම ඒ අයට ධම්මායතනේ අතීතයේ ඉපදුනා නමුත් රූපායතනේ දැන් උපදින්නේ නැහැ. දැන් කාටද රූපායතනේ උපදින්නේ එතකොට? අපි අරූපකාණං uppajjantāණම් කියන එකේ අනිත් පැත්ත මොකද්ද? සරූපකාණං සරූපකාණම් නේද? රූපයක් සහිත උපදින අයට නේ සරූපකාණං uppajjantāණම්. එහෙනම් ඒ අයට මොකද වෙන්නේ? ඒ අයටත් අතීතයේ ධම්මායතනේ ඉපදුනා ඒ වගේම රූපායතනයක් දැන් උපදිනවා නේද? එහෙනම් අපි බලමු උත්තරේ. සබ්බේසං චවන්තාණං අරූපකාණං uppajjantāණං කියන කොටස් දෙකම අරන් කියනවා තේසං ධම්මායතනං uppajjitta නොච තේසං රූපායතනං uppajjati. එයාට දැන් රූපායතනෙ උපදින්නේ නැහැ. මොකද චුතවන අය ගත්තොත් රූපායතනෙ උපදින අවස්ථාවක් නෙවෙයිනේ. රූපායතනෙ උපදින්නේ නැහැ එයාට. ඒ වගේම අරූපක උපදින කට්ටියට. ඒ කියන්නේ අරූපී බ්‍රහ්ම ලෝකවල උපදින අයට ධම්මායතනෙ අතීතයේ ඉපදුනා රූපායතනෙ උපදින්නේ නැහැ. රූපායතනය කියලා කියන්නේ මොකද්ද කියලා කියන්නේ පරමාර්ථ ධර්ම හැටියට මොකද්ද මේ රූපායතනය කියන්නේ? වර්ණ රූපේ. වර්ණ රූපය කොහෙද හම්බ වෙන්නේ අපිට? පංචවෝකාරේ අසඤ්ඤ සත්‍යේ. ඔව්. ඒක පංචවෝකාරේ අසඤ්ඤ සත්‍යේ. ඒ වගේම අපිට කියන්න පුළුවන් සුද්ධාෂ්ටකයේ තමයි
අපි මේ වර්ණ රූපය කියන එක හඳුනගන්නේ නේද? දැන් අපි බැලුවොත් එහෙම දැන් මිනිස්සෙක් උපදිනවා කියනකොට අපිට හම්බෙන්නේ කාය දශක, භාව දශක, වස්තු දශක කියන දශක කලාප තුනක්නේ. ඒ දශක කලාප තුනේ තියෙන වර්ණ රූපේ තමයි එතකොට රූපායතනය කියලා අපි එතන හඳුනගන්නේ. ඒ වගේ. දැන් එතකොට මේ ඕනම තැනක සුද්දාෂ්ටකයක් හට ගන්නවා නම් එතන අනිවාර්යයෙන්ම වර්ණ රූපේ තියෙනවා. වර්ණ රූපේ තියෙන නිසා අපි රූපායතනයක් ඇති වෙනවා කියලා සලකනවා. ඒක තමයි අසඤ්ඤ සත්‍යෙත් රූපායතනයක් තියෙනවා කියලා කියන්නේ. හරි? අසඤ්ඤ සත්‍යෙත් රූපායතනයක් තියෙනවා. අනිත් එක තමයි ඔය ආයතන විභංගේ ගන්නකොට කියනවා මේ අපි ආයතනයක් කියලා කියනකොට විශේෂයෙන්ම දැන් ගෝචර බාහිර ආයතන ගත්තාම බාහිර ආයතනයක් කියලා කියන තැනදී අජ්ජත්තික ආයතන වලට ගෝචර වෙන හෝ අනාගතයේ වෙන්න පුළුවන්කම තියෙන ආදී වශයෙන් ඒ භව්‍ය ගතියෙන් යුක්ත දෙයක් තමයි ආයතනය කියලා කියන්නේ. දැන් උදාහරණයක් ගත්තාම දැන් සුද්දාෂ්ටකය කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජාවනේ නේ. දැන් අපි බැලුවොත් එහෙම අසඤ්ඤ සත්ත්ව තලේ උපදින පුද්ගලයාට තියෙනවා ජීවිත නවකය. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජාව. දැන් අපි එතන කියන රූපායතනෙ ඇති වෙනවයි කියලා. හරි? දැන් එතන ගන්ධයක් තියෙනවා. ගන්ධායතනෙ ඇති වෙනවද එතන? ඒ වගේම රසායතනෙ ඇති වෙනවද? එතන තියෙනවානේ වර්ණ ගන්ධ රස ඕජා කියන ඔක්කොම තියෙනවා එතන නේද? නමුත් අසඤ්ඤ සත්ත්ව තලයේ රසායතනෙ ගන්ධායතනෙ ඇති වෙනවද? ක්‍රියාකාරී නැති. නෑ ඒක මහත්තයා අර වේහප්පල බ්‍රහ්මයන්ට පේනවා කියනවා නේද රූපායතනේ. ඒක නිසා තමයි රූපායතනය කියලා කියන්නේ. මං අහන්නේ ගන්ධායතනේ රසායතනය ගැන. දැන් වර්ණ ගන්ධ රස ඕජා කියන තැනදී ඒවා තියෙනවනේ. ගන්ධයක් තියෙනවා රසයක් තියෙනවනේ. රස රූපයක් තියෙනවා ගන්ධ රූපයක්. ආයතන වශයෙන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඇයි ඒ ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ? ඒක මුත එයාගේ පැත්තෙන් නෙවෙයි බලන්නේ. එයාගේ පැත්තෙන් නෙවෙයි බලන්නේ. ඒ බ්‍රහ්මයාගේ පැත්තෙන් නෙවෙයි බලන්නේ. කාට හරි ගෝචර වෙන්න ඕනේ. දැන් ඒ බ්‍රහ්මයාගේ රසායතනෙ කියනවා කියන්න නම් තව කෙනෙකුගේ ජීවආයතනයට ගෝචර වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඒක රසායතනයක් වෙන්නේ. එහෙම නැත්නම් ඒක රසායතනයක් වෙන්නේ නැහැ. ඒක නිසා එතන රසායතනයක් නැහැ. ඒ වගේම ගන්ධ ආයතනයකුත් නැහැ. මොකද කිසිම කෙනෙක්ගේ ගාන ආයතනයකට ගෝචර වෙන්න ගෙන්නේ නැති හින්දා. එහෙම තමයි මම තේරුම් අරන් ඉන්නේ. මොකද මේ ඔය ආයතන ගැන විභංගයේ තියෙන විදිය බලන්නකො. රූපායතනය කියන එක චක්කු විඥාණයට ගෝචර වෙන්න ඕනේ. එහෙම වුණොත් චක්කු විඥාණයෙන් දැනගන්න හරි අනාගතයේ දැනගන්න හරි දැනගන්න හරි අන්න ඒ විදිහට තමයි ආයතන පිළිබඳව කතා කරලා තියෙන්නේ. ඒක පොඩ්ඩක් හොයලා බලන්න. එතකොට අපිට තේරුමක් ගන්න හැකියි. දැන් එතන රූපායතන තියෙනවා කියලා කියන්නේ ශ්‍රීමති මහත්මිය කිව්වා වගේ වේහප්පල භූමියේ ඉන්න බ්‍රහ්මයින්ට අසඤ්ඤ සත්වයේ ඉන්න බ්‍රහ්මයින්ව පේනවා කියනවා. එතකොට ඒ පේන නිසා ඒ චක්කු විඥාන වලට දැනෙන නිසා තමයි අපි එතනදී රූපායතනය කියන එක ගැන කතා කරන්නේ. ඒක මේ අමතර කියන්නේ. තෙරුවන් මහත්මයා අපි එතන පොඩ්ඩක් නැවත පැහැදිලි කරගමුකෝ. එතන අර ගානායතනය සහ දැන් අපි චක්කායතනය පේනවා කියලා කිව්වා. දැන් අර වේහප්පලේ ඉන්න බ්‍රහ්මෙන්ට ඒ පේන නිසා එතන චක්කායතනය තියෙනවා කියලා කියනවා අපි. රූපායතනය. ඔව්. එතකොට අනිත් ඒවා නැති වෙන්න හේතුව දැන් අපි පොඩ්ඩක් නැවත චුට්ටක් ඒක පැහැදිලි කරගමු ජයන්ත මහත්මයා. ඔව් දැන් රසායතනය කියලා කියන්නේ රසායතනය දැනගන්නේ මොකෙන්ද? රසය දැනගන්නේ දිවෙන් දැනගන්න. ඒ කියන්නේ කවුරු හරි දිව ගන්න බලන්න ඕනේ. ඒතර අසඤ්ඤ සත්‍යයේ ඉන්න අයට දිවක් නැහැනේ. ඒකින්ද නෙවෙයි. ඒක නිසා නෙවෙයි. මේක බලන්නේ අනිත් පැත්තෙන්. දැන්
යම් කිසි කෙනෙකුට ඒක රසක් දැනෙන්න නම් යම් කිසි කෙනෙකුගේ ජීවහා විඥාණයට දැනෙන්න ඕන. මේ ලෝකේ ඉන්න කිසිම කෙනෙක්ගේ ජීවහා විඥාණයට ඒ රස දැනෙන්නේ නැහැ. ඒක තමයි වෙන කට්ටිය දැන් අපි බලනකොට දැන් හිතන්නකෝ දැන් අපි ගත්තොත් එහෙම මේ රූපී බ්‍රහ්මයෙක් ගන්නකො. රූපී බ්‍රහ්මයාගේ මේ ආයතන කීයක් තියෙනවද? රූපී බ්‍රහ්මයේ සාමාන්‍ය අපි ගන්න පළවෙනි ප්‍රථම ධාන භූමියේ රූපී බ්‍රහ්මයේගේ 6 මොනවද ඒ ආයතන 6? චක්කු සෝත චක්කායතන සෝතායතන රූපායතන සද්ධායතන මනායතන ධම්මායතන. සද්ධායතන කර්මජ හැටියට ගත්තොත් චක්කායතන සෝතායතන තියෙනවා රූපායතන තියෙනවා මනායතන තියෙනවා ධම්මායතන තියෙනවා. හරි. එච්චරයි තියෙන්නේ. ඔව්. එතකොට එතනක් තියෙනව නේද මේ සුද්ධාෂ්ටකේ. තිබ්බට අපි ගන්ධායතනය ගැන කතා කරනවද? අපි රසායතනය ගැන කතා කරනවද? ඇයි ඒ කියන්නේ ඒ රස රූපය කිසිම කෙනෙකුට ඒ විඥානයකින් දැනගන්න පුළුවන් කමක් නැහැ. හරි? ඒ වගේම ඒ ගන්ධය කියන එකත් කිසිම කෙනෙකුට ආග්‍රහණය කළ නැත්නම් අපි කිව්වොත් එහෙම ගාහන විඥාණයෙන් දැනගන්න පුළුවන් කමක් නැහැ. ඒක නිසා තමයි එතන ඒ ආයතන නැහැ කියලා කියන්නේ. නැත්නම් රූපයක් හැටියට ගන්ධ රූපේ තියෙනවා රස රූපේ තියෙනවා. නමුත් අරක මේ විඥාණයකින් දැනගන්න බැරි නිසා එතන ඒ ආයතනය නැහැයි කියලා තමයි සලකන්නේ. කිසිම කෙනෙකුට ඒ තලයේ ඉන්න කෙනෙකුටද? නෑ ඕනම කෙනෙකුට. නෑ ජයන්ත මහත්තයා මම මේක කිව්වේ දැන් රූප දැන් වේහප්පලය කියන්නේ පංචවෝකාරය. එතකොට ඇස් තියෙනවා. දැන් ඊට ළඟ තියෙන භූමියේ අසඤ්ඤ සත්‍යයේ ඉන්න අයට දැන් රූපය එතකොට ඇස කියන්නේ අසම්පත්තග්‍රාහීනේ. එතකොට ඈත තියෙන රූපයක් දකින්න පුළුවන්. දැන් ඔය මේ රස ගන්ධ කියන ඒවා සම්පත්තග්‍රාහී. ඒ කියන්නේ මේ ප්‍රසාද රූපේ ගෑවෙන්න ඕනේනේ. එතකොට ඒවා ගෑවෙන්න ඒ තලෙත් කාටවත් නැහැ ප්‍රසාද රූප. අනිත් තලයක ඉන්න කෙනෙකුට ගෑවෙන්න බෑනේ. දුරනේ. එතකොට ඒක නිසා එතකොට ගත්තොත් රූපාවචරේ අසංජාතයේ පැත්තක අයින් කරලා වෙන රූපී බ්‍රහ්මයෝ ගන්නකො අනිත් බ්‍රහ්මයෝ. ඒ අයට ගන්ධායතන මේ රසායතනත් නැහැ. ගන්ධායතනය ගැන බලන්න. ඉතින් ගාන නැහැනේ. එතන ගාන නැහැ. වෙන කෙනෙකුටත් වෙන කිසිම දැන් ගානායතන තියෙන කට්ටිය අපි දන්නවනේ. ඒ කිසිම කෙනෙකුට ඒක මේ දැනගන්න බෑ. ඔව්. දැන් ගානායතනේ තියෙනනේ මිනිස්සු, තිරිසන්, එතකොට කාමාවචර භූමියේ ඉන්න සගානකව ඉපදෙන හැමෝටම ගානායතනේ තියෙනවානේ. ඒ කිසිම කෙනෙකුට දැන් හිතන්නකෝ දැන් බ්‍රහ්මයෝ එනවානේ බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න. ඒ ආවත් ඒ ආයතන කිසිම කෙනෙකුට දැනගන්න බෑ විඥානයකින්. ඒකයි. මනුස්ස ලෝකෙට ඇවිල්ලා හිටියත් අපිට දැනගන්න බෑ. ඒක ඒ ගාන විඥාණයට ගෝචර නෑ. ඒ පැත්තකුත් තියෙනවා. හිතලා බලමු. මේ තව ටිකක් හිතන්න. මොකද දැන් අතනක් දැන් අසඤ්ඤ සත්‍යයේ ඇහැක් නැති වුණාට වෙන කෙනෙක්ගේ ඇහැකට ගෝචර චක්කු විඥාණයට ගෝචර වෙනවා නම් අපි කියනවා ඒ ආයතනේ තියෙනවා කියලා. එතන හොඳ උදාහරණයක් ඒක. අපි දන්නවා අසඤ්ඤ සත්‍යයන්ට පේන්නේ නැහැනේ ඇහැක් නැහැනේ. චක්කු විඥාන පහළ වෙන්නේ නැහැනේ. නමුත් අපි කියනවා අසඤ්ඤ සත්‍යයේ රූපායතනේ තියෙනවා කියලා. ඇයි අසඤ්ඤ සත්‍යයේ රූපායතනේ තියෙනවා කියලා කියන්නේ? වේහප්පල ඉන්න බ්‍රහ්මයන්ගේ චක්කු විඥාණයෙන් දැනගත හැකි ඒ රූපේ. ඒක නිසායි අපි රූපායතනේ තියෙනවා කියලා කියන්නේ. අන්න ඒ පැත්තෙන් බලුවම අපිට තේරෙනවා මේ තමන්ගේ පැත්තෙන් නෙවෙයි මේක බලන්නේ. මේක කාට හරි කාගේ හරි විඥානයකට ගෝචර වෙනවා නම් දැනගන්න පුළුවන් නම් එතනදී ඒ ආයතනේ තියෙන හැටියට ගණන් ගන්න. කිසිම කෙනෙකුගේ ආයතනයකින් දැනගන්න බැරි දෙයක් බාහිර ආයතනයක් වෙන්නේ නැහැ කියන එක තමයි පැහැදිලි කරන්න. පොඩක් හිතලා බලන්න.
ඒ කියන්නේ දැන් අපි බ්‍රහ්මෙක්ව දැක්කොතින් අපි බ්‍රහ්මයාගේ වර්ණ රූපය නිසා අපි දකිනවා. දැක්කට අපිට එයාගේ ගඳක් සුවඳක් දැනෙන්නෙත් අපිට නැහැ. අපිට ඒ කියන්නේ කිසිම රසයක් කියන්නේ ඔක මේ හරි අපි ඔය මේ ඇත්තටම අපි මේ ධාතු කතා පන්තියේදී බ්‍රූන මහත්තයා හරි ලස්සන ප්‍රශ්නයක් ඇහුවා. බ්‍රහ්මෙක්ගේ රසක් දැනෙනවද කියලා ඇහුවා. බ්‍රහ්මෙක්ක කෑවොත් රසක් දැනෙනවද කියලා අපි ඔක්කොම hina වුණා ඒ අහපු ප්‍රශ්නෙට ඇත්තටම. ඉතින් ඒ කියන්නේ ඒ අදහස් කරේ මේක තමයි අහපු ප්‍රශ්නේ කියන්නේ. ඇත්තටම බ්‍රහ්මෙක්ගේ රසක් දැනෙනවද? ඒ කියන්නේ දැන් අපි ඒ කියන්නේ ඕනම අපි වගේ කෙනෙක්ක ඒ කියන්නේ අපේ රසක් තියෙනවා. අපි කෙනෙක් කෑවොත් එහෙම අපේ රසක් තියෙනවා. නමුත් බ්‍රහ්මයේ රසක් නැහැ. අපිට දැනෙන්නේ නැහැ බ්‍රහ්මයේ රසක්. බ්‍රහ්මයේ ගඳක් දැනෙන්නේ නැහැ ඇත්තටම. එතකොට නමුත් කාමාවචර දිව්‍ය ලෝකේ දෙවි කෙනෙක්ගේ ඔය හැම එකක්ම තියෙනවා. බ්‍රහ්මයන්ගේ මේක නැහැ කියන එක තමයි ඇත්තටම අපි තේරුම් ගත යුත්තේ නේද? ඒ කියන්නේ කාගේ හරි විඥානයකට ගෝචර වෙනවා ඒක. සමහරට දෙවියන්ගේ ගඳ සුවඳ අපිට දැනෙන්නේ නැති ඉතින් පුළුවන් දෙවියන්ට හරි ඒක දැනෙනවා. නමුත් අතනදි ගත්තාම කිසිම කෙනෙකුට ඒක දැනෙන්නේ නැහැ. ඒක විඥානයකින් දැනගන්න පුළුවන් කමක් නැහැ. ඒකින්ද අපි ඒක ආයතනයක් කියන්නේ. ඒකේ හොඳම උදාහරණය තමයි අර විදිහට අර අසඤ්ඤ සත්‍යේ රූප ආයතනය ගත්තාම. එතන ඉන්න කාටවත් පේන්නේ නැහනේ. තමන්ගේ පැත්තෙන් බලලා නෙවෙයි ඒක ගැන කියන්නේ. විශේෂයෙන්ම තමන්ගේ පැත්තේ කෙනෙකු නැත්නම් තමන් වගේම ඒ භූමියට අයිති පුද්ගලයෙකුට හෝ වෙනත් යම්කිසි පුද්ගලයෙකුට ඒ විඥානයකට ගෝචර වෙන්න ඕනේ. ඒක තමයි ඒකෙදි කියන්නේ. ඇත්තටම මේ ඒක බලන්නත් වටිනවා. මම ඇත්තටම වෙන වෙලාවක හරි පෙන්නන්නම්. විභංගයේදී මේ ආයතන ගැන කියන තැන පොඩ්ඩක් බලන්නකෝ. රූප ආයතනය කියන්නේ මොකක්ද කියලා. එතකොට කියනවා මේ හොඳ ලස්සනට විස්තර කළා. ජයන්ත මහත්තයා මම මේ හරිය කියවන්නද? මේ එතකොට ඔබතුමාට විස්තර කරත හැකිද? මම මේක කියවන්නද? ඒක කියවන්න. රූපායතනද කියවන්න ඕන? රූපායතන කියවන්නකෝ. රූපායතනයේ කවරේද යම් රූපේ සතර මහා භූතයන් නිසා උපන් පැහැසටහන වූයේ සනිදර්ශන සප්‍රතිග නීල කහ ලේ සුදු කළු මදටිය නිල් පැහැ අඹදලු පැහැ උස්මිටි කුදු මහත් වට පිරිමඩලු සිවුරස් සයස් අටස් සුලස් කියලා කියන්නේ එක එක විදිහේ හැඩරුව වල ගොඩ සෙවන අඩු එළිය අඳුරු වලා හිම දුම් රජස් සඳ මඩලේ පැහැය හිරු මඩලෙහි පැහැය කරු පැහැ කෙටපත් මඩලෙහි පැහැ මිනිසක් මුතු වෙරළු මිනි පැහැ රන් රිදී පැහැ යලි අන්‍ය වූ සතර මහා භූතයන් නිසා උපන් පැහැ සටහන කියන ලද සනිදස්සන සම්ප්‍රතික වූ යම් රූපයක් ඇද්ද සනිදස්සන සම්ප්‍රතික යම් රූපයක් සනිදස්සන සම්ප්‍රතික වූ ඇසින් දුටුවේ හෝ දකී හෝ දක්නේ හෝ දක්නේ නම් තෙල රූ සටහන රූප නමුදු වෙයි. තෙල රූපායතන නමුදු වෙයි. රූප ධාතු නමුදු වෙයි. රූපායතනයයි කියනු ලැබේ. අන්න හරි. එතකොට එතනින් පැහැදිලිව අපිට කියලා තියෙනවා ওই විදිහ නොයෙකුත් වර්ණ ගැන කියලා කියනවා. ඒවා චක්කු විඥාණයෙන් දැනගන්න ඕනේ කියලා. එක්ක මාවෙන් ඔබ කොතනින් අරන්ද කියවේ මහත්තයා? අමිතා මහත්මිය මොකද්ද පිටුව? පාලි පැත්තක් පොඩ්ඩක් බලමු. විභංගයේ පළවෙනි විභංග පොත පළවෙනි විභංග පොතේ ආයතන විභංගයේ පිටුව 129. හරි. ඒකේ අර අන්තිම ටික කියන්න බලන්න පාලියෙන් අපිට මේ පාලියෙන්ද කියන්න ඕන මේ සිංහලෙන්ද? පාලියෙන් අර අන්තිමට කියපු අර මේ චක්කු විඥානයේ මේ ඇහෙන් දකින චක්කු විඥානයේ ඒ ටික පොඩ්ඩක් ඔක්කොම කියවන්න ඕනේ නැත්නම් මුල ටික විතරද? මුල අන්තිම ටික විතරද? යංවා පනඤ්ඤම්මි අත්තිරූපං චතුන්නං මහා භූතානං උපාදාය වන්නනිහා සනිදස්සනං වන්නනිබා සනිදස්සනං සප්පටිගං යන් රූපං සනිදස්සනං සප්පටිගං චක්කුණා අනිදස්සනේන සප්පටිගේන පස්සීවා පස්සතිවා පස්සිසතිවා පස්සේසවා රූපං මේ පතං
රූපායතනං මේ පතං රූප ධාතු පේසා රූපායතනං ඉද පේතං. ප්‍රති රූපායතනම් පේතං. රූපායතන රූපායතනම් පේතං. ඔව්. හරි ඒ කියන්නේ එතනදී අර කියන පස්සතිවා පස්සිස්සතිවා පස්සෙය්‍යවාද තියෙන්නේ. පස්සීවා පස්සතිවා පස්සිස්සතිවා අන්තිම එක පස්සෝවා ආ පස්සෝවා ඊළඟ එක ඔය 233 ඡේදයේද මිස්? ඔව් ඔව් ඒකදී 128 කියන්නේ 128 පිටුව ඔව් ඒ කියන්නේ 228 ඡේදය මොකද්ද? ඡේදය 233 233. එතනදී කියන්නේ අර විදිහේ කිව්ව යම් රූපයක් දකීද චක්කු විඥාණයෙන් දකීද අනාගතයේ දකින්නේද දැකීමට භව්‍යයි වගේ තියෙනවා නම් තමයි අපි එතනදී ආයතනය කියලා කියන්නේ. ඉතින් ඔය පැහැදිලි කිරීම ඇතුලින් අපිට තේරෙන්නේ ආයතනයක් විශේෂයෙන්ම මේ බාහිර ආයතන ගැන කතා කරනකොට ඒවා තවත් විඥානයකින් දැනගන්න පුළුවන් නම් විතරයි ඒක ආයතනයක් වෙන්නේ. ඒ රූපේ තිබුණු ඵලියට ආයතනයක් වෙන්නේ නැහැ කියන එකයි. ඒකත් මම හිතනවා වැදගත් අපිට ඇයි රූපී බ්‍රහ්මයේකට තියෙන්නේ අපි සලකන්නේ නැත්තේ මේ ගාන ආයතන ආදී සලකන්නේ නැත්තේ ඇයි කියන එක. රස ආයතන එහෙම සලකන්නේ නැත්තේ ඇයි කියන එක. ගන්නකොට ඒකත් ප්‍රයෝජනවත් වෙනවා. හොඳයි මම හිතන්නේ අද අපිට කාලය ලැබෙන්නේ මේ පමණයි. මොනවා හරි තව දැනගන්න දෙයක් තියෙනවද චන්ද්‍රිකා මහත්මියට යමක් හම්බුණාද එතන? ඒකට හොඳ පිටුවක් හම්බුණා නේද මහත්මයා? මම හිතනවා ඒක මම මට 233 ඡේදයේ මට එහෙම කියපු එකක් හම්බුන්නේ නැහැ ඒකයි. ඒකට හොඳ පිළිතුරක් හම්බුණා නේද ජයන්ත මහත්මයා? ඇත්තටම මේ ගොඩක් වටිනවා මොකද ඒක ටිකක් ඇත්තටම විස්තර වුණා මේ විභංගයත් එක්ක බලද්දී විභංගයේ 128 වෙනි පිටේ 233 ඡේදය තමයි කිව්වේ මේ මිත මහත්මිය මේ ඒක මම හිතන්නේ ගොඩක් වටිනවා මේ බ්‍රහ්ම ලෝකීව උත්පත්ති ලැබලා තියෙන බ්‍රහ්මයන්ගේ ඒ තොරතුරුත් එක්ක අපිට කොහොමද ඒක සංවේදී වෙන්නේ කියන එක පිළිබඳව හොඳ තැනක් එතන නේද ජයන්ත? අනිවාර්යයෙන්. ඔව්. දෛතරුවන් සරණයි. දෛතරුවන් සරණයි. මනම් අපි අද දවසේ සාකච්ඡාව නිමා කරමු. අපිට තව ස්ලයිඩ්ස් තෝගයක්ම තියෙනවා. නමුත් මම හිතනවා අපේ කාලය ඉක්ම යන හින්දා අපි මෙතනින් අද දවසේ සාකච්ඡාව නිමා කරමු. අපි දෙවියන්ට පින් දීලා ප්‍රාර්ථනා ගාථාදී කියලා සාකච්ඡාව නිමා කරමු. ඒ වගේම අපි විශේෂයෙන්ම කෘතවේදී වෙන්න ඕනේ සෝමාඩි සිල්ලා මහත්මියට. එතුමිය නිසා තමයි අපිට මේ යමකය ගැන උනන්දුවක් ඇති වුණේ. ඒ වගේම යමකේ තියෙන කරුණු මේ ආකාරයෙන් අපිට එකින් එක පැහැදිලි කරගන්න අවස්ථාවක් ලැබුණේ. ඉතින් අපි අද සාකච්ඡාව තුළින් අපි ජනිත කරගත් සියලු කුසල ධර්මයන් අපි සෝමාඩි සිල්ලා මහත්මියට අනුමෝදන් කරමු. ඒ වගේම අපි සුබ පතමු එතුමියගේ ඉදිරියට ඇති විභාග හෝ අනිත් සීලම කටයුතු සඳහා මේ කුසලයත් උපනිශ්‍රේ වේවා මේ පිනත් උපනිශ්‍රේ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. හොඳයි අපි එහෙනම් දෙවියන්ට පින් දෙමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු තං සදා ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු සාදු සාදු සාදු. හොඳයි සහභාගී වූ හැමෝටම
තෙරුවන් සරණයි බොහොම සන්තෝෂයි හැමෝම සහභාගී වෙලා අපේ සාකච්ඡාව ඉදිරියට ගෙනියන්න අතහිත දුන්නට හැම දිනාටම තෙරුවන් සරණයි. අපි ලබන සතියේ බදාටත් හැමෝම මම හිතන්නේ සෝම මහත්මියට ලබන සතියේත් එන්න අපහසුතාවයක් තියෙනවා කියලා කිව්වා. හොඳයි තෙරුවන් සරණයි. සරණයි ඔබ සරණයි. තෙරුවන් සරණයි.